හොඳයි දරුවනේ අපි මීට ප්‍රථම පාඩම් පරිච්ඡේදයෙන් දහවන ඒකකය වන ප්‍රවාහනය හා සැපවුම් සේවා කියන මාතෘකාවට අදාළව විභාග ප්‍රශ්න ගණනාවක් සාකච්ඡා කළා. ඒ ප්‍රශ්නවල තුලින් යොමු වන ස්වරූපය ප්‍රශ්නයේ ස්වරූපය සහ පිළිතුරු පත්‍ර සමීක්ෂණයේදී අපේක්ෂා කරන පිළිතුරු ධාරිතාව විශ්ලේෂණය කරමින්. ඊට අමතරව පිළිතුරු පත්‍ර සමීක්ෂණයේදී ඒ පිළිතුරු වලට ලකුණු ලබා දෙන පිළිවෙල නැත්නම් ලකුණු ලබා දීමේ ක්‍රියාපටිපාටිය ගැන මන අවබෝධයක් අපි ලබා දුන්නා. මම විශ්වාස කරනවා ඔබ 100% මේ අවබෝධය ලබා ගත්තා කියලා. මම හැමදාම කියනවා වගේ අපි කතරම් දුරට විෂය නිර්දේශය හොඳින් තේරුම් ගත්තා. විෂය කරුණු සම්පූර්ණයෙන්ම ආවරණය කරා වුණත් විභාගයට පිළිතුරු ලිවීමේ හැකියාව විභාගයට පිළිතුරු ලිවීමේ හැකියාව නැත්නම් ඔබට උපරිම ලකුණු ගන්න බෑ. අද තියෙන තරගෙත් එක්ක සමහර ලකුණු 74ක් ගත්තොත් ඕක 75 කරනවනේ. ඒකනේ සාමාන්‍යයෙන් පේප් මාර්කින් සම්ප්‍රදාය. එතකොට ඒ ලකුණු 75න් ඒ තුනක් ගත්ත සමහර විට කොළඹ, ගාල්ල, ගම්පහ, කුරුණෑගල, මහනුවර වැනි ප්‍රධාන තරංකාරී දිස්ත්‍රික්කවල ළමයෙකුට විශ්වවිද්‍යාල වරම් අහිමි වෙන්න පුළුවන්. අපි උත්සාහ කරන්නට ඕනේ ලකුණු 75න් නෙවෙයි. ලකුණු 80, 85, 90, 92, 95 ඒ වගේ උපරිම ලකුණු වලින් ඒ ලබා ගන්නයි. පැහැදිලිනේ? ඒ සඳහා ඔබට අනිවාර්යයෙන්ම ප්‍රශ්න තේරුම් ගැනීම සහ ප්‍රශ්න වලට පිළිතුරු ලිවීමේ තාක්ෂණය ප්‍රගුණ කරගන්න වෙනවාමයි. දැන් පිළිතුරු ලියනවා කියන කාරණය එක කාරණයක් වුණාට පිළිතුරු දැන් විභාග ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න තෝරගෙන ප්‍රශ්න වලට පිළිතුරු ලියනවා කියලා අපි ඒකීය භාෂාවෙන් කතා කළත් එතන වැඩ කීයක් තියෙනවද? එතන වැඩ කීයක් තියෙනවද? වැඩ තුනක් තියෙනවා. පිළිතුරු ලියනවා කියන ඒකීය ප්‍රකාශනයේ තුල කාර්යයන් තුනක් තියෙනවා. ප්‍රථම කාර්යය මොකද්ද? ප්‍රශ්නයේ නිවැරදිව තේරුම් ගැනීම. ප්‍රශ්නය නිවැරදිව තේරුම් ගැනීම. විභාග ගැටලුව නිවැරදිව තේරුම් නොගන්නා තාක් කල් ඔබ තුලින් සම්පූර්ණ ලකුණු ලබා ගන්න පුළුවන් වන ආකාරයේ නිවැරදි පිළිතුරක් එළියට එන්නේ නැහැ. ඒක නැත්ත කතාව. ඒ නිසා හොඳින් ප්‍රශ්නේ එකපාරක් බැරි නම් දෙවෙනි පාරක් බැරි නම් තුන් පාරක් හරි කියවලා හොඳට ප්‍රශ්නේ අවබෝධ කරගන්න ඕනේ. මේ අහන්නේ මොකක්ද? පැහැදිලි කිරීමක්ද? විස්තර කිරීමක්ද? නම් කිරීමක්ද? අසමානකම්ද? ප්‍රධාන වෙනසද? ප්‍රධාන වෙනස්කම්ද? නිදසුන් සහිතවද? රහිතවද? ආදී වශයෙන් ප්‍රශ්නේ හඳුන ගන්න ඕනේ. දෙවෙනි කාරණය මොකක්ද? පිළිතුරු ලිවීමේ කියන කාර්යයේ පළවෙනි කාර්යය තමයි ප්‍රශ්නේ තේරුම් ගන්න. දෙවෙනි කාරණය මොකක්ද? පිළිතුරු ගොනු කිරීම. දැන් ප්‍රශ්නේ තේරුම් ගන්නවා අපි. තේරුම් ගත්තම මේ ප්‍රශ්නෙට පිළිතුරු අපි ළඟ විශාල ප්‍රමාණයක් තියෙනවා. නැත්තම් පුළුල් ධාරිතාවයෙන් යුක්ත පිළිතුරු මාලාවක් අපේ මනස තුළ හොල්මන් කරනවා. නමුත් ඒ සියල්ලම වැඩක් නෑ විභාගෙට. ඒ ප්‍රශ්නේ අනුව ප්‍රශ්නෙන් අහන සූක්ෂමතාවය අනුව ලියන්න ඕන මොන වගේ පිළිතුරක්ද, මොන වගේ පිළිතුරු කොටස්ද, මොන වගේ පිළිතුරු රටාවකින්ද ලියන්න ඕන කියලා අපි පිළිතුර ගොනු කරගන්න ඕන. ඒක තමයි දෙවෙනි කාර්යය. තුන්වෙනි කාර්යය මොකක්ද? තුන්වෙනි කාර්යය තමයි ඊටාම නිර්වුල් ලෙස එනම් පැහැදිලි ලෙස BS පේපර් එකනේ මේ කරන්නේ. වෙනත් විෂයන් වගේ නෙමෙයි, ඊටාම කෙටියෙන්. ඊටාම නිර්වුල් ලෙස, ඊටාම කෙටියෙන්, ඒ වගේම පිළිවෙලට. අපි කියන්නේ නීට් එකට කියලා. නීට් එකට උත්තර ලියන්න ඕන. යන්නේ ඒ කාරණා තුන ඉෂ්ට වුණොත් තමයි අපි නිවැරදිව පිළිතුරු ලිව්වා වෙන්නේ. අනේක තාක්ෂණයක්. ඒක කලාවක්. ඒ කලාව අපි දැහ ගන්න ඕනේ මේ ප්‍රශ්න සාකච්ඡාවේ. තේරුණානේ? රයිට්. අපි බලමු අද මුලින්ම ප්‍රශ්නය 2007 විභාගයට යොමු වෙච්ච නව නිර්දේශය පැරණි නිර්දේශය දෙකෙන්ම යොමුුණ එකම ප්‍රශ්නය. එකම ප්‍රශ්නම යොමුුනේ. පහේ රෝම ඉලක්කම් 3. ඒ කියන්නේ සම්පූර්ණ ප්‍රශ්නයක්. කොටසක් නෙවෙයි. ඒ කියන්නේ ලකුණු කෙලිම 3ක්. 2010න් පස්සේ ඔක ලකුණු 4ක් වෙන්නේ. තේරෙනවද? දැන් අද මේ ප්‍රශ්නේ ඇහුවොත්
2022කට නැවත මේ ප්‍රශ්නේ අහන්න පුළුවන් රිපීට් වෙනවනේ. ඇහුවොතින් ලකුණු 4යි. ශ්‍රී ලංකාවේ දුම්රිය සේවාවේ සංවර්ධනය සඳහා මෑත කාලයේදී ගෙන ඇති පියවර විස්තර කරන්න. ශ්‍රී ලංකාවේ දුම්රිය සේවාවේ දියුණුවට. අපි මතක ඇති ඔබට තියරි පාර්ට් එක කරද්දී මං කිව්වා මූලික කාරණා 4ක්. ඒ කියන්නේ 4න් එකක් අහනවා කියලා නිරන්තරයෙන්ම. එක්ක අහනම දුම්රිය ප්‍රවාහනයේ සංවර්ධනයට මෑතදී ගත්ත ක්‍රියාමාර්ග. එහෙම නැත්නම් අහනවා මහා මාර්ග ප්‍රවාහනය දියුණු කරන්න මෑතදී ගෙන ඇති පියවරයන්. එහෙම නැත්නම් අහනවා මුහුදු ප්‍රවාහනය නැත්නම් සමුද්‍රීය ප්‍රවාහනය සංවර්ධනය කරන්න ගත්ත ක්‍රියාමාර්ග. එහෙමත් නැත්නම් අහනවා ගුවන් ප්‍රවාහනය දියුණු කරන්න ගත්ත ක්‍රියාමාර්ග. ඔය 4න් වැඩිපුරම අපේ පේපර් එකේ දෝලණය වෙලා තියෙන මෙතෙක් දුම්රිය සහ මහා මාර්ග ප්‍රවාහනය සංවර්ධනය කරන්න ගත්ත ක්‍රියාමාර්ග. අවුරුදු 20ක ඉතිහාසය අපි බැලුවොත් අවුරුදු 20ක් තුල අතීත විභාගවලදී දෙකම එකවර අහලා නැහැ. සාමාන්‍යයෙන් අහන්නේ එකයි. එක්ක දුම්රිය එක්ක මහා මාර්ග ප්‍රවාහනය දියුණු කරන්න ගත්ත මෑත ක්‍රියාමාර්ග. මේ එවැනි ප්‍රශ්නයක්. පළවෙනි එක තමයි පවතින මාර්ග පද්ධතිය පුළුල් කිරීම සහ නව මාර්ග ඉදි කිරීම. දුම්රිය ප්‍රවාහනය දියුණු කරන්න ගත්ත මෑත ක්‍රියාමාර්ගයක් තමයි පවතින මාර්ග පද්ධතිය පුළුල් කිරීම සහ නව මාර්ග ඉදි කිරීම. තේරුණාද? පවතින මාර්ග පද්ධතිය පුළුල් කරනවා කියන්නේ මොකද්ද? දුම්රිය පීලි දෙක පළල් කරගෙන නෑනේ. තේරුණාද? පුළුල් කරනවා කියන්නේ මොකද? ඒ දුම්රිය මාර්ග වඩා හොඳින් ස්ථාපිත කරනවා. ඒ කියන්නේ දැනට ඔබ දන්නවා සමහර ප්‍රදේශවල විශේෂම මහා කොළඹ බල ප්‍රදේශ රයිති ප්‍රදේශවල ද්විත්ව දුම්රිය මාර්ග ක්‍රියාත්මක වෙනවා. ඒ ද්විත්ව දුම්රිය මාර්ග කලින් තිබුණේ කොළඹ පොල්ගහවෙල පමණයි. දැන් රමුක්කර දක්වා පුළුල් කරලා තියෙනවා. අන්න තේරෙනවද? ඒ දුම්රිය මාර්ගය දීර්ඝ කිරීම විශේෂයෙන්. දීර්ඝ කිරීම තමයි පුළුල් කරනවා කියන්නේ. ඒ වගේම කොළඹ පානදුර දක්වා තිබුණ ද්විත්ව මාර්ගය දැන් කළුතර දක්වා දීර්ඝ කරා. අන්න පුළුල් කිරීම කරා. තේරුණානේ? ඒ වගේම කටුනායක මීගමුව අධික කාර්යබහුල ප්‍රදේශයක් ද්විත්ව මාර්ගයක් අලුතෙන් ඉදි කරා. අන්න පුළුල් කිරීම කරා. ඒ වගේම අලුතෙන් මාර්ග ඉදි කිරීම. දැන් කටුනායක සහ මීගමුව අතර ඇත්තට මේක එක අතකින් අලුත් මාර්ගයක් ඉදි කිරීමටත් අයිති වෙනවා. මාර්ගය පුළුල් කිරීමටත් අයිති වෙනවා. ඊළඟට මාතර සිට බෙලියත්ත දක්වා දැනට ඒක හම්බන්තොට දක්වා යනවා. මාතර සිට බෙලියත්ත දක්වා දුම්රිය මාර්ගය දීර්ඝ කරා. ඒකයි තියෙන පුළුල් කිරීමට. තේරෙනවනේ? ඒ වගේම අලුතෙන් දුම්රිය මාර්ග ගණනාවක් ඉදි කරන්න දැන් සැලසුම් කරලා තියෙනවා. අලුතෙන් දුම්රිය මාර්ග ගණනාවක්. එතකොට මේ තුලින් අපි බලාපොරොත්තු වෙනවා අදට වඩා හෙට දවසේ දුම්රිය ප්‍රවාහනය මීටත් වඩා සංවර්ධනයක්. දෙවෙනි එක තමයි විදුලි දුම්රිය හඳුන්වා දීම. විදුලි දුම්රිය හඳුන්වා දීම. විදුලි දුම්රිය හඳුන්වා දෙන එක අත්‍තරම කාලීන අවශ්‍යතාවයක්. ජපානය, මැලේසියාව වගේ ආසියාතික දියුණු රටවල් තුල මේ විදුලි දුම්රිය ඉතාම ජනප්‍රිය ප්‍රවාහන මාධ්‍යයක්. යුරෝපීය රටවලත් එහෙමයි. අපේ රටත් මේක අත්‍යවශ්‍යයි. මොකද හේතුව අද අපි කාලයත් එක්කනේ සටන් කරන්නේ. කාලයත් එක්ක. මාතරේ ඉන්න කෙනෙකුට නැත්නම් බෙලියක් ඉන්න කෙනෙකුට දුම්රියෙන් කොළඹෙන්න පැය 2කමාරක් 3ක් විතර කාලයක් ගන්නවා. ඕක විනාඩි 30කට විනාඩි 45කට අඩු කරගන්න පුළුවන් නම් මොනතරම් සේවයක්ද ඒක. විනාඩි 30කට 45කට අඩු කරගන්න පුළුවන් කියන්නේ රටේ ජාතික නිෂ්පාදනය විශාල ප්‍රමාණයකින් වර්ධනය කරගන්නත් ඒක මහඟු දායකත්වයක් වෙනවා. ඒ නිසා විදුලි දුම්රිය හඳුන්වා දෙන එක හොඳයි. නමුත් ගැටලුව තියෙන්නේ විදුලි දුම්රිය ලංකාවේ කීයක් දැන් ධාවනය වෙනවද? නැත්තම් මාර්ග කීයක විදුලි දුම්රිය ධාවනය වෙනවද? මොකද හිතෙන්නේ? එකකවත් නැහැ. විදුලි දුම්රිය එකක්වත් නැහැ. ඒ නිසා මේ උත්තරේ ලියපු ක්‍රමයට මම තරම් කැමැත්තක් නැහැ. විදුලි දුම්රිය හඳුන්වා දුන්නේ නැහනේ. හඳුන්වා දීමට සැලසුම් කිරීම. එහෙම ලියුණනම් හරි. මට මතකයි කවුරුද්දක විභාගයට අහලා එහෙම තමයි ස්කීම් එක ආවේ. තේරුණාද? ඉතින් මේක ස්කීම් එක මම ඉස්සෙල්ලා පරිච්ඡේදුනුත් කියන්නේ නැති ඔයගොල්ලන්ට සමහර විට ස්කීම් එකේ තියෙන පිළිතුරු වල සාරාංශය. ඒ පිළිතුරු වල දුර්වලතා තිබුණා කියලා අපිට ඇඟිලි දික් කරන්න බෑ.
මොකද මාකින් ස්කීම් එකේ පිළිතුරම ලියන්න කියලා නීතියක් නැහැ. මාකින් ස්කීම් එකේ පිළිතුරම අපේක්ෂා කරන්නේ නැහැ විභාගෙදී. ඒ පිළිතුර හෝ ඊට අනුරූප පිළිතුරු තමයි ඔබෙන් අපේක්ෂා කරන්නේ. පැහැදිලිනේ? ඒ නිසා විදුලි දුම්රිය හඳුන්වා දෙනවට වඩා හොඳයි ඔබ ලියන්න ඕනේ විදුලි දුම්රිය හඳුන්වා දීමට සැලසුම් කිරීම. දැන් සැලසුම් සකස් කරලා තියෙනවා. දැන් කොළඹ විශේෂයෙන්ම කොළඹ ප්‍රදේශයේ උමං දුම්රියයි විදුලි දුම්රියයි දෙකම හඳුන්වා දෙන්න ජාතික දුම්රිය ප්‍රවාහන සැලැස්මේ නිර්දේශ වෙලා තියෙනවා. ඉතින් අපි දන්නේ ඇති ඒවට දේශපාලන අධිකාරිය කතරම් ප්‍රමුඛතාවයක් දීලා මුදල් වෙන් කරලා කවදා කරයිද කියලා අපි බලාපොරොත්තු වෙනවා. නුදුරු, ඒ කියන්නේ වැඩි ඈතක් නැති නුදුරු අනාගතයේදීම අපට විදුලි දුම්රිය දකින්න පුළුවන් වෙයි. අපි විදුලි දුම්රියේ වාසිය භුක්ති විඳින අපි වාසනාවන්ත වෙයි කියලා අපි විශ්වාස කරනවා. ඒ නිසා මේක වඩා හොඳයි හඳුන්වා දීමට සැලසුම් කිරීම කියලා ලියවන්නේ. සැලසුම් කිරීම කියලා ලියන්න මතක තියාගන්න. සැලසුම් කිරීම. නැත්නම් විදුලි දුම්රිය හඳුන්වා දීමට සැලසුම් කරගෙන යාම. පියවර ගනිමින් සිටීම. වෙන උත්තරයක් ලියනවා වඩා හොඳයි. පැහැදිලිනේ? right. තුන්වෙනි එක නව දුම්රිය එන්ජින් සහ නව මැදිරි විශාල ප්‍රමාණයක් ධාවනයට එක් කිරීම. මම මේ ළඟදී ගමේ ගිහි පුරාව දැක්කා රුහුණු කුමාරි ශීඝ්‍රගාමී දුම්රිය. කොළඹ බෙලියත්ත දකුණු මුහුදුබඩ මාර්ගයේ ධාවනය වෙන වේගවත්ම දුම්රිය. රුහුණු කුමාරි දුම්රිය මම දැක්කම මම නිකන් අහම්බෙන් දුම්රිය දිහා කැමැත්තෙන් බැලුවා. අපිට ඒ දුම්රිය වැඩිපුර ගමන් කරන්නේ නැති නිසා. ඒ දුම්රිය හරි දීර්ඝයි. මම අපේ ඥාතියෙක්ගේ ගෙදර හිටියේ මං කිව්වා මේ කෝච්චිය හරි දිගයිනේ. කිලෝමීටර් ඒ පුතා කියනවා ඔව් දැන් කෝච්චි පිටි මෙච්චරක් තියෙනවා කියලා. කෝච්චි පිටි 21ක් තියෙනවා. මං කවදාකවත් මගේ ජීවිත කාලය තුල කෝච්චි පිටි 20 ගානක් දැකලා නැහැ. මේ කිසිම දුම්රිය මාර්ගයක. මට මතකයි මම විශ්වවිද්‍යාලයට ගමේ ඉඳන් එන කාලේ මං රුහුණු කුමාරිය ආව කොළඹ එන කාලේ කෝච්චි පිටි 11යි 12යි උපරිම 13යි. දැන් දීර්ඝ කරලා. ඔය වගේ සෑම දුම්රියකම දුම්රිය මැදිරි සංඛ්‍යාව වැඩි කරලා තියෙනවා. ඒක හොඳ දෙයක්. ඒ කියන්නේ එකම ගමන් වාරයකදී වැඩිම මගී ප්‍රමාණයක් රැගෙන පුළුවන් ගමනාන්තයට. ඉන්දියාව ගත්තොත් ඔබ ඉන්දියාවේ සංචාරය කරපුවා ඇති. ඉන්දියාවේ ප්‍රධානම ප්‍රවාහන මාධ්‍යයක්නේ දුම්රිය. ඉන්දියාවේ දුම්රිය පෙට්ටි මං හිතන්නේ එක 40ක්. 40ට වැඩි ගණන් කරන්න බෑ. අපි බස් එකේ ගමන් කරනකොට සමහරට අපිට මීටර් 300ක් ඈතින් අපිට පේන දුම්රිය ගමන් කරනවා. ඉතින් මං ගණන් කරන්න උත්සාහ කරා බස් එක යන ගමන් ගණන් කරන්න බෑ. දුම්රිය මැදිරි 35ට හැපෙතන මං ගණන් කරා. 40ක් 50ක් දක්වා තියෙනවා. හරි දීර්ඝ තේරෙනවා. ඒක විය යුතුයි. මොකද එකම වියදමින් එකම කාලය තුල එකම පරිශ්‍රමයෙන් විශාල භාණ්ඩ හෝ මගී ප්‍රමාණයක් ගෙනන්න පුළුවන් නම් ඒක දුම්රිය ප්‍රවාහනයේ අනිවාර්යම සංවර්ධනයක් තමයි. දැන් ඒක වෙමින් පවතින ලංකාවේ. මැදිරි සංඛ්‍යාව වැඩි කරලා තියෙනවා. ඒ වගේම දුම්රිය එන්ජින් සංඛ්‍යාව ධාවනයට එකතු කරලා තියෙනවා. වැඩි දුම්රිය එන්ජින් ප්‍රමාණයක් ධාවනයට එක් කරනවා කියන එක තේරුම මොකක්ද? දුම්රිය ගමන් වාර සංඛ්‍යාව වැඩි කරන්න පුළුවන්කම ලැබෙනවා. දැන් අපි හිතමු කොළඹ විස්සාවෙල්ල මාර්ගයේ දුම්රිය එන්ජින් 3යි කියලා ධාවනය වෙන්නේ. නැත්නම් 4ක් කියන්නකෝ. 4ක් නම් ඒ 4න් ගමන් වාර 4ක් පුළුවන් උදේට දෙන්න. නමුත් උදේ හවසනේ ප්‍රවාහනේ අපි හිතමු උච්චතම අවස්ථාව වශයෙන් සැලකන්නේ. අපි කියන්නේ peak time of transportation කියන්නේ. ඒතරේ ප්‍රවාහනේ උච්චතම අවස්ථාවේ දුම්රිය ගමන් වාර 4 මදි කියලා මම දකිනවා. මොකද මම නිතර දකිනවා ඔය මේ කොළඹ විස්සාවෙල්ල මාර්ගයේ දුම්රිය ධාවනයේ උදේට විශේෂයෙන්ම උදේට හවසට අපි කියන්නේ ගමේදී කියන්නේ පොල් පටවන්න වගේ කියලා. හොද්දට සෙනග යනවා. ෆුට්බෝල් වලත් යනවා. අවදානම් ගමනකත් යනවා. ඒක තව දෙකක් වැඩි කරන්න මට හිතෙනවා හොඳයි කියලා. නමුත් දෙකක් වැඩි කරන්න තව එන්ජින් අවශ්‍යයි. දැන් ඒ නිසා දුම්රිය එන්ජින් සංඛ්‍යාව දැන් ධාවනයට එකතු කරලා තියෙන වැඩිපුර. ඒ නිසා වෙනදට වඩා දුම්රිය ගමන් වාර වැඩි වෙලා තියෙනවා. පැහැදිලිනේ? දැන් මම ඉපදුණු දකුණු ප්‍රදේශයේ අපි ගමේ ගියාම දකිනවා සාමාන්‍ය වෙනදා කෝච්චියක් ගිහිල්ලා පැය දෙකක් විතර ගියාම තමයි ඊළඟ කෝච්චිය එන්නේ. දැන් සමහරට පැයක් තුල කෝච්චි 4ක් 5ක් යනවා. ඒකෙන් මේක අත ඔප්පු වෙනවා. එහෙනම් දුම්රිය එන්ජින් වැඩි කරා, මැදිරි වැඩි කළා. ඒ නිසා දුම්රිය ගමන් වාර සංඛ්‍යාව වැඩි කරන්න පුළුවන්කම ලැබුණා. එහෙනම් දුම්රිය ප්‍රවාහනේ විශාල වර්ධනයක් ඒක. පැහැදිලිද? ඊළඟ උත්තරේ නවීන වර්ණ සංඥා පද්ධති හඳුන්වා දීම. මේක නම් විශාලම සේවයක්. නවීන වර්ණ සංඥා පද්ධති හඳුන්වා දීම. කලර් ලයිට් සිස්ටම් එක. ඒ කියන්නේ නවීන වර්ණ සංඥා. කලින් දුම්රිය සංඥා වලට තිබුණේ සිග්නල් ගහනේ. අපි කියන්නේ සිග්නල් ගහ සිග්නල් අත. ඒක සාම්ප්‍රදායික ක්‍රමයක්. තවමත් තියෙන ඈත ගම් වලට යනකොට
දැන් ප්‍රධාන නගර සියල්ලම දැන් ඒ ක්‍රමයේ අයින් කරලා තියෙන්නේ. ඒ සිග්නල් එක අසාර්ථකයි. හේතුව ස්ටේෂන් එකක් සමීපයේ දෙපැත්තේ සිග්නල් ගස් තියෙන්නේ. ස්ටේෂන් එකේ ඉඳන් අපි කියන සිග්නල් රූම් කියලා. සිග්නල් රූම් එකේ ඉඳන් කේබල් එකක් යනවා සිග්නල් ගහට. එතන සිග්නල් රූම් එකේ තියෙන අර ලිවර් එක අර අතින් ක්‍රියාත්මක ලිවර් එක අදිනකොට තමයි ඒ සිග්නල් එක වැඩ කරන්නේ. එතන කේබල් එක ඒ කේබල් එක යන්නේ තනින් තන හිතවල තියෙන පොඩි යකඩ කණු. ඒ කණු උඩ තියෙන කප්පියක්. ඒ කප්පිය මැදින් තමයි ඒ කේබල් එක යන්නේ. ඉතින් ඔය දුම්රිය පාරේ ගමන් කරන විශේෂයෙන්ම තරුණ වයසේ අය විනෝදයට ඒගොල්ලෝ ඇත්තට විනෝදාංශ ඒක බරපතලකම තේරුම් ගන්න නැහැ. විනෝදයට මොකද කරන්නේ? රේල් පාරෙන්ම කළු ගලක් අරගෙන අර කප්පියට හිර කරනවා. හිර කරන පස්සේ මොකද වෙන්නේ? සිග්නල් රූම් එකේ ඉන්න සේවකයා සිග්නල් එක ඔන් කරන්න ඒ ලිවර් එක අදින්න උත්සාහ කරන අදින්න බෑ. අන්තිමට කෝච්චිය ඇවිල්ලා නතර කරන හරියට සිග්නල් එක ළඟ හෝන් ගහනවා. විනාඩි 10 15 හෝන් ගහනවා නෑ. අන්තිමට දුම්රිය ස්ථානයේ ඉන්න සිග්නල්මන්ට සිදු වෙනවා දුම්රිය පාරේ ගමන් කරන්න බලපොළ. ඔන්න යනකොට අසු වෙනවා අන්න ගල් තියලා. ඕක අයින් කරලා ආයි ගිහිල්ලා තමයි ලිවර් එක අදින්නේ. මොකද වෙන්නේ? පැය භාගයක් නේ යනවනේ. අනිවාර්යෙන් දුම්රිය ප්‍රමාද වෙනවනේ. ඒතර ගමනාන්තර යනකොට සමහර පැයක් හමාර ප්‍රමාදයි. සාර්ථක කාර්යක්ෂම දුම්රිය ප්‍රවාහනයක් තියෙන රටක එහෙම වෙන්න බෑ. දැන් ජර්මනියේ මම පෞද්ගලිකව දුම්රිය ගමන් වාර කීපයක් ගියා. ඒ දුම්රිය අපි ඇතුළු නම් සෑම දුම්රිය මැදිරියකම ඩිජිටල් බෝඩ් එකක් තියෙනවා. ඒකේ වැටෙනවා ඊළඟ දුම්රිය ස්ථානේ. ඊළඟ දුම්රිය ස්ථානේ නම වැටෙනවා. සහ ළඟාවන වෙලාව වැටෙනවා. මම දන්නේ පුදුම කියන්නේ උදේ 7:35ට ළඟා වෙනවා කියනවා 7:35ට ඒ ස්ටේෂනේ දුම්රිය අනිවාර්යයෙන්ම ළඟා වෙනවා. හරියට ඒක බැලන්ස් කරලා තියෙනවා. ඒතොර එහෙදි අපිට අහන්න ඕනේ කාගේවත් ඊළඟ අපිට බහින්න ඕන ස්ටේෂන් එක තව දුරද මේ තව කොච්චරලා ඒද අහන්න ඕනේ මේක වැටෙනවනේ. අපි මේ බෝඩ් එක වරින් වර බල ගියා නම් ඒක දන්නවා ඔන්න ඊළඟ දුම්රිය ස්ථානේ වැටෙනවා අපිට බහින්න ඕන දුම්රිය ස්ථානේ. අපි උදේ 8:20 වන වක්තර. ඒක තමයි සංවර්ධිත රටක අපිට දකින්න පුළුවන් ප්‍රධාන සංවර්ධිත ගති ලක්ෂණයක් වෙන්නේ. ඒ සංවර්ධිත ගති ලක්ෂණයම ලංකාවේ ලබා ගන්න අනිවාර්යයෙන්ම මේ වගේ වර්ණ සංඥා පද්ධති නවීන තාක්ෂණයටදී ක්‍රියාත්මක කරලා අර සිග්නල් ගහ ළඟ දුම්රිය නතර කිරීමෙන් සිග්නල් ගහ ළඟ දුම්රිය නතර කිරීමෙන් සිදුවන ප්‍රමාදේ ඉවත් කළ යුතුමයි. දැන් ඒක 100%ක්ම කෙසේ වෙතත් 50%කට වැඩියෙන් ක්‍රියාත්මක වෙමින් තියෙනවා. ඉතින් අනාගතයේදී මීටත් වඩා කාර්යක්ෂම ඒ කියන්නේ දුම්රිය කාලසටහන අනුවම ධාවනය කළ හැකි දුම්රිය සේවයක් අපිට දකින්න පුළුවන් වෙයි. ඊළඟ එක ප්‍රශ්න උත්තරේ දුම්රිය නැවතුම් ස්ථාන නඩත්තු කිරීමට දුම්රිය නැවතුම් ස්ථාන නඩත්තු කිරීමට පෞද්ගලික අංශයේ අනුග්‍රහය ලබා ගැනීම ඒක ඉතාම හොඳ දෙයක්. දුම්රිය නැවතුම් ස්ථාන ඒ කියන්නේ රේල්වේ ස්ටේෂන්ස් දැන් විදේශ රටවල අපි දැකපු දෙයක්. දැන් ලංකාවේ හිතන්න ළමයි ආරෝග්‍ය ශාලා රජයේ ආරෝග්‍ය ශාලා වෙන්න පුළුවන් පෞද්ගලික ආරෝග්‍ය ශාලා වෙන්න පුළුවන්. විශේෂයෙන්ම රජයේ ආරෝග්‍ය ශාලාවල පවා පිරිසිදු බව දැන් තියෙනවානේ. දැන් මම පුංචි කාලේදී ඕගොල්ලන්ගේ වයසේදී ඇත්තටම හොස්පිටල් එකක් වෝ මතක් වෙන්නේ බොහොම අප්‍රසන්න තැනක්. බෙහෙත් ගඳ එන තේරෙනවද? මැස්සෝ වහන ඒ වගේ තැනක් ඇත්තටම තත්ත්වය ඒක තමයි. නමුත් දැන් එහෙම නැහැ. දැන් ඇත්තටම අපි රජයේ රෝහලකට ගියත් ඒ රජයේ රෝහල හරි පිරිසිදුයි. ඒ බෙහෙත් ගඳ එන්නේ ඒව නැහැ. නිරන්තරයෙන්ම ඒව අර ටයිල් කරලා හොඳට ක්ලීන් කරනවා. විස බීජනාශක දාලා. කවුද කරන්නේ? පෞද්ගලික අංශේ පිරිසිදු කිරීමේ සමාගමක් විසින් බාර ගන්න තියෙනවා. මුළු හොස්පිටල් එකම හෝ හොස්පිටල් එකෙන් කොටස් වශයෙන් දීලා තියෙන පුද්ගලික අංශය. ඒක අකුරටම කරනවා. මොකද පුද්ගලික අංශයට ඒක බිස්නස් එකක් ව්‍යාපාරයක්. ඒගොල්ලෝ බාරගත්ත පිරිසිදු කිරීමේ කාර්යය 100%ක්ම නිවැරදිව කරේ නැත්නම් ඒගොල්ලන්ට ජොබ් එක ලැබෙන්නේ නැහැ. ඒගොල්ලන්ගේ ව්‍යාපාරය කියන එක මොකද වෙන්නේ? අක්‍රිය වෙලා යනවා. නැත්තම් ඒ ව්‍යාපාරේ මිලින වෙලා යනවා. ඒ ව්‍යාපාරය සක්‍රියව ක්‍රියාත්මක වෙන්න නම් ඒ සේවය අනිවාර්යයෙන්ම 100%ක්ම හොඳින් ලබා දෙන්න ඕනේ. ඒ නිසා පුද්ගලිකාංශය දුම්රිය ස්ථාන නඩත්තු කරන්න යොදවන එක ඉතාම හොඳ දෙයක්. පිටරටවල තියෙන සෑම දුම්රිය ස්ථානයක්ම සමහරට යම් ප්‍රදේශයක දුම්රිය ස්ථාන කීපයක් එක් පිරිසිදු කිරීමේ සමාගමක් බාරගෙන තියෙනවා. ඉතින් ඒගොල්ලෝ එකම ඩියුටි එච්චරයි ඒක හරියටම කරනවා. දැන් ලංකාවේ පවා අපි දකිනවා කොළඹ කොටුව ස්ටේෂන් එක අනුරාධපුර මම දැක්කා මහනුවර ඒ වගේ දුම්රිය ස්ථාන ගණනාවක්ම
හොඳින් පවත්වගෙන යන්න. නඩත්තු කරන්න පුද්ගලිකංශේ සම්බන්ධ කරන් තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම විය යුතු දෙයක්. දුම්රිය ප්‍රවාහනයේ සංවර්ධනයට දියුණුවට අත්‍යවශ්‍ය දෙයක්. දැන් ඒක 100%ක්ම නැතත් සිදු වෙමින් පවතිනවා. ඊළඟට 6 වෙනි එක මගී පහසුකම් වැඩි දියුණු කිරීම. අනිවාර්යයෙන් මගී පහසුකම් වැඩි දියුණු වෙන්න ඕන තමයි. දැන් ලංකාවේ පවත් තියෙනවා සෑම දුම්රිය ස්ථානයකම මගීන්ට වේටින් රූම් එකක් හෝ කීපයක්. දුම්රිය ස්ථානයේ ලොකු නම් වේටින් රූම් කීපයක් නැත්නම් එකක්. ඒ කියන්නේ නැවතීමේ ශාලාවක්. ඒ වේටින් රූම් එකේ අනිවාර්යයෙන්ම කණ්ණාඩි මේසයක් තියෙනවා. කණ්ණාඩි ඕනේ. පවුඩර් 50ව පවතින තියෙනවා. ඒක තමයි රූල් එක. තේරුණාද? එතකොට පනාවෙන් දැන් පීරන්න හොඳ නැහැ මේ වසංගත රෝගත් එක්ක. ඒක වෙනම කතන්දරයක්. ඒ පහසුකම් තියෙන හොඳ වොෂ්රූම් එකක් තියෙන්න ඕන. වතුර තියෙන්න ඕන. ඇතැම් විට දුරගමන් සේවා වල නියුක්ත වෙන මගීන්ට දුම්රිය මගීන්ට නතර වෙන්න කාමර පහසුකම් තියෙන්න ඕන. දැන් අනුරාධපුරේ ස්ටේෂන් එක ගත්තොත් එවැනි ස්ථානයක් නේ කාමර පහසුකම් කීපයක්ම තියෙනවා. අනුරාධපුරයට අපි කෝච්චියෙන් ගියා. ඊට පස්සේ අපි වන්දනාමාන කරනවා. එදා රාත්‍රිය ගත කරනවා කලින් වෙන් කරගත්ත ස්ටේෂන් එකේ තියෙන උඩටට්ටුවේ තියෙන රූම් එකක. හෙට දවසෙත් වන්දනාමාන කරලා ආපසු එන්න පුළුවන්. ඒ වගේ දුම්රිය මගීන්ට පහසුකම් වැඩි කිරීමත් මෑත කාලයේ කරලා තියෙනවා. බොහෝ ස්ටේෂන් වල ආපන ශාලාවක් පවත්වාගෙන යනවා. ඒ වගේම නැවතීමේ ශාලාව පහසුකම් වැඩි කරලා තියෙනවා. ඒ නිසා දුම්රිය සේවය පෙරට වඩා දැන් කාර්යක්ෂමයි. ඊළඟ එක තමයි දුම්රිය ගමන් වාර ප්‍රමාණය වැඩි කිරීම. මං කිව්ව දැන් මම කලින් කිව්වනේ මම මේ මෑතදී ගමේ ගිහපු වෙලාවක දැක්කේ අපි වෙනද දකුණු මුහුදුබඩ මාර්ගයේ කෝච්චියක් ගිහිල්ලා අපි තුමු මාතර පැත්තට ගියා නම් තව පැයක් හමාරක් දෙකක් යනවා ඊළඟ කෝච්චියක් නෑ. දැන් පැයකට කෝච්චි 4-5 කරලා මේ ළඟ ළඟ යනවා. ඉතින් ඇත්තටම මට පුදුම හිතුණා. ඒ කියන්නේ මොකද හේතුව අලුතෙන් එන්ජින් දහවනයට එක් කළා. අලුත් මැදිරි දහවනයට එක් කළා. එහි ප්‍රතිඵලය මොකද උනේ? දුම්රිය ගමන් වාර සංඛ්‍යාව වැඩි කරන්න පුළුවන්කම ලැබුණා. ඊළඟ පිළිතුර තමයි භාණ්ඩ ප්‍රවාහනය සඳහා පහසුකම් වැඩි දියුණු කිරීම. භාණ්ඩ ප්‍රවාහනය සඳහා පහසුකම් වැඩි දියුණු කිරීම. දැන් ඇත්තටම දුම්රියෙන් භාණ්ඩ ප්‍රවාහනයේදී දරන්න සිදුවන ප්‍රවාහන වියදම ඉතාම අඩුයිනේ. මහා මාර්ග ප්‍රවාහනයට සාපේක්ෂව දුම්රියෙන් භාණ්ඩ හා මගී ප්‍රවාහනයේ දෙකටම වැය වෙන ගාස්තු ඉතාම අඩුයි. ඒ නිසා මේ දුම්රියෙන් වැඩියෙන් භාණ්ඩ ප්‍රවාහනය කරන්නට තේරුණාද? භාණ්ඩ හිමිකරුවන් පෙළඹවීමට නම් අනිවාර්යයෙන්ම භාණ්ඩ ප්‍රවාහනයේ පහසුකම් වැඩි කරන්න ඕනේ. ඒ කියන්නේ භාණ්ඩ ප්‍රවාහන මැදිරි නැත්නම් අපි කියනවා කාගෝ කම්පාර්ට්මන්ට්ස් කියලා ඉංග්‍රීසියෙන්. භාණ්ඩ ප්‍රවාහන මැදිරි සංඛ්‍යාව වැඩි කරන්න ඕනේ. දැන් මට මතක අපි ගමේ ඉන්න කාලේ අපි දන්න ඥාතියෙක් මොනවද මේ ෆයිබර් ප්‍රොඩක්ට්ස් කොහු නිෂ්පාදිත කියන්නේ කොහු මෝල් වල කොහුබත් අරගෙන ඒගොල්ලෝ මැෂින් එකකින් ප්‍රෙස් කරන අර ගඩොළු විදියට. තනිකර ගඩොලක්. ඒක මම හිතන්නේ කොහුබත් එක කිලෝ 10ක් විතර දැම්මොත් එක ගඩොලක් හදන්න පුළුවන්. ඒ ගඩොල් යවනවා කොළඹ එක්තරා සමාගමකට, හේලිස් සමාගමකට. හේලිස් සමාගම මේක විදේශගත කරනවා. අපිට ආරංචි හැටියට ඒ ගඩොල් ගන්නේ ඔය ගිනි කඳු පිපිරීම වගේ ප්‍රදේශවල තේරෙනවද? ගිනි කඳ පිපිරුවන් පස්සේ ඔය පොළේ ඉරිතැලීම් විශාල අගල් වගේ හැදෙනවනේ. ඒවට දාන්න. කියන්නේ අර පොළවේ කම්පන අඩු කරගන්න. තේරෙනවද කියලා තමයි කියන්නේ. ඉතින් එන්නේ ඒ කොහු නිෂ්පාදිත කොළඹට එවන්න පාවිච්චි කරන දුම්රිය. සමහර විට දුම්රිය මැදිරි 5ක් ඕන තැන ලැබෙන්නේ 4යි. එතකොට ඒක ප්‍රශ්නයක්. ඒ කියන්නේ දුම්රිය මැදිරි 5ක ලෝඩ් එක එකවර ගෙනියන්න ඕන. මොකද එකවර තමයි ඉල්ලන්නේ හේලිස් සමාගම. ඒ කියන්නේ ෂිප්මන්ට් එකකට ගැලපෙන්නේ. ඉතින් එකවර යවන්න බැරි නම් ඒක ලොකු ප්‍රශ්නයක්. ඒ නිසා අනිවාර්යයෙන්ම භාණ්ඩ ප්‍රවාහනයේට අර කාගෝ කම්පාර්ට්මන්ට්ස් භාණ්ඩ ප්‍රවාහන මැදිරි සංඛ්‍යාව වැඩි කරන්න ඕන. වැඩි කරනවා විතරක් නෙවෙයි සමහර දුම්රිය ස්ථානවල ඒ කියන්නේ බර භාණ්ඩ ලෝඩ් අන්ලෝඩ් කරන්න පැටවීමට සහ ගොඩ බෑමට තියෙන පහසුකම් අඩුයි. ක්‍රේන් එක නැහැ. එක්කෝ එහාට මෙහාට ගිනන්න පුළුවන් ග්‍රැන්ටි ක්‍රේන් එකක් නැහැ. එහෙම නැත්නම් දුම්රිය භාණ්ඩ ගබඩාව අපි කියන්නේ ගුඩ් ෂෙඩ් එක කියලා ගුදම දුම්රිය භාණ්ඩ ගබඩාව ප්‍රමාණවත් නැහැ. එක්කෝ ගබඩාවක් නැහැ. එහෙම නැත්නම් සමහර භාණ්ඩ ප්‍රවාහනය කරන වෙනම වේදිකාව ඕනේ. නැත්නම් ප්ලැට්ෆෝම් එකක් ඕනේ. ඒ ප්ලැට්ෆෝම් එකෙන් තමයි භාණ්ඩ ප්‍රවාහන මැදිරි වලට භාණ්ඩ ඇසුරුම් කරන්නේ. ඒ ප්ලැට්ෆෝම් නැහැ. සමහර විට දැන් විදේශවල වගේ කන්ටේනර් බහලුම් ප්‍රවාහනය කරන්නත් දුම්රිය යොදා ගන්න පුළුවන්. ඒ නිසා බහලුම් අංගනිදි කරන්න ඕනේ. උදාහරණයක් වශයෙන් දක්වලා තියෙනවා බහලුම්
අංග නිදි කිරීම කියලා. බහාලුම් අංගන කියන්නේ බහාලුම් රැස් කර තබලා දුම්රියට පටවන්න දුම්රියෙන් එන භාණ්ඩ ඒ මහා මාර්ග ප්‍රවාහනය මාධ්‍යයක් තුලින් නැවත ප්‍රවාහනය කරන තෙක් ගමනාන්තර ගෙනන තෙක් රැස් කර තබන්න බහාලුම් ප්‍රවාහන අංගන ඉදි කරගෙන දැන් යනවා. ඒ නිසා දැන් භාණ්ඩ ප්‍රවාහනයේ පහසුකම් වැඩි කිරීමෙනුත් පෙරට වඩා අඩු පිරිවැයක් යටතේ භාණ්ඩ ප්‍රවාහනයේ පහසුකම් දුම්රිය සේවය මගින් ලබා දෙමින් තියෙනවා. ඔන්න වගේ දුම්රිය ප්‍රවාහනය දියුණු කරන්න මෑත කාලේ ක්‍රියාමාර්ග කීපයක් මාර්ග තියෙනවා. ඔයින් එදා අපේක්ෂා කරේ 3යි ලකුණු 3ක් දුන්නා. තේරුණාද? නමුත් අද වන විට අපි දන්නවා ලකුණු 4ක් ඕනේ. මොකද කරුණු 4ක් අපේක්ෂා කරන නිසා මේ වගේ 4ක් ලියන්නට ඕනේ. පැහැදිලිනේ? රයිට්. අපි ඊළඟ ප්‍රශ්නේ බලමු. මේක 2008 විභාග ප්‍රශ්න පත්‍රය තුල යොමු වෙච්ච ප්‍රශ්නයක්. 6 වෙනි ප්‍රශ්නේ අයන්න. ප්‍රශ්නේ කොටසක්. 6 වෙනි ප්‍රශ්නේ අයන්න. පහත සඳහන් දෑ ප්‍රවාහනය සඳහා යෝග්‍ය ප්‍රවාහන ක්‍රම නම් කර ඒවා නම් කිරීමට හේතු වෙන වෙනම සඳහන් කරන්න. පහත සඳහන් දෑ ප්‍රවාහනය සඳහා යෝග්‍ය ප්‍රවාහන ක්‍රම නම් කර ඒවා නම් කිරීමට හේතු වෙන වෙනම සඳහන් කරන්න. එකක් මොකද්ද? මුදෝපු කිරි හම්බන්තොට සිට කොළඹට. මුදෝපු කිරි. අපි අහලා තියෙන හම්බන්තොට කිරි හොඳයි රසයි ගුණයි. තිස්ස මහරාම කිරි හොඳයි කියලා. එහෙනම් ඒ මුදෝපු කිරි හම්බන්තොටින් කොළඹට ගේන්න හොඳම මාධ්‍ය මොකක්ද? ලොරි සහ වෑන්. දැනටත් මේක තමයි උත්තරේ. ලොරි සහ වෑන්. මොකද හේතුව හම්බන්තොටට තාම දුම්රිය මාර්ගය දීර්ඝ වෙලා නැහැ. දීර්ඝ වෙනවද? ඔව්. අනිවාර්යෙන් දැන් බිලියත් දක්වා ගිහිල්ලානේ. දැන් තවමත් ඉදිකිරීම් කරනවා. මේ ඉදිකිරීම් කඩිනම් කළොත් තව වසර එකහමාරක් ඇතුළත අනිවාර්යයෙන්ම අපිට පුළුවන් කොළඹ ඉඳන් හම්බන්තොට දක්වා ගමන් කරන්න. එදාට අද නෙමෙයි එදාට අපිට මේකට උත්තරේ ලියන්න වෙන්නේ මොකද්ද? දුම්රිය. අනිවාර්යයෙන්ම දුම්රිය. මොකද දුම්රියෙන් වැඩි කිරිහට්ටි ප්‍රමාණයක් ප්‍රවාහනය කරන්න පුළුවන්. ගැස්සෙන එක අඩු ආරක්ෂාව හොඳයි. අනික වේගවත් ඉක්මනින් යවන්න පුළුවන්. අනික ගාස්තු අඩුයි. අපි මම මේ කියන්නේ තව අවුරුද්දක් හමාරක් යනකොට දුම්රිය හම්බන්තොට ගියොත් ලියන උත්තරේ. අද අපිට තාම ලියන්න අපි ඉවසන් ඉදිමු එතකන් අද ලියන්න මොනවද? එක්ක ලොරි නැත්නම් වෑන්. අද මහා මාර්ග ප්‍රවාහන මාධ්‍ය තමයි පාවිච්චි කරන්න වෙන්නේ. එක්ක ලොරි නැත්නම් වෑන් රථ. හේතු මොනවද? හම්බන්තොට සිට කොළඹට දුම්රිය මාර්ගයක් නොමැති නිසා වෙනත් විකල්ප ප්‍රවාහන ක්‍රමයක් නොමැති නිසා ලොරි සහ වෑන් යොදා ගනී. ලොරි සහ වෑන් වල ආරක්ෂාව, ධාරිතාවය, වේග යන සාධක සහ ගමනාන්තය දක්වා ප්‍රවාහනය කළ හැකි වීමත් නිසා ලොරි සහ වෑන් යොදා ගන්න පුළුවන්. ඕක තමයි හේතුව. දැන් මේ ස්කීම් එකෙන් ඡේදයක් වශයෙන් අපේක්ෂා කරලා තිබුණා. අපිට බොහොම අපූර්වට ලොරි සහ වෑන් කියලා ලිව්වා මේ වගේ. ලොරි සහ වෑන් කියලා ලිව්වා. අපි එහෙනම් පළවෙනිතර ලකුණ ලොරි වෑන් රථ ස්ට්‍රෝක් දාලා ලියන්න පුළුවන්. ලොරි හෝ වෑන් රථ කියලා ලියන්න පුළුවන්. දෙවෙනි තර ලකුණ අපි හේතු කියලා ලියනවා. මේ වගේ. හේතු කියලා ලිව්වා ශීර්ෂයක් වශයෙන් ඉරි ගැහුවා. ලියනවා 1 2 ආදි වශයෙන්. මෙන්න මේ වගේ ලියවනවා වඩා හොඳ. හේතු දෙකක් ලියවන උපරිම ඇති. මේක වඩා පිරිසිදුයි. මේක ස්කීම් එකේ එහෙම පිරිසිදුව නැත්නම් අපි කියන්නේ නීට් එකකට උත්තරේ දාලා නැහැ කමක් නෑ. ඒක සාරාංශය යන්නේ. මග පෙන්වන්නේ. ඔබ ලියද්දි මෙන්න මේ වගේ ලියන්න උත්සාහ කරන පිළිවෙලට. ඒතර බලන පරීක්ෂකවරයාට හරිම නිර්වුල් මානසිකත්වයකින් සතුටෙන් කැමැත්තෙන් බලන්න පුළුවන් උත්තරයක් ඕන ඒගොල්ලන් අතර දෙන්න. මම හැමදාම කියනවා පේප් මාකින් කරනකොට කතරම් පළපුරුදු පරීක්ෂකවරයෙක් හෝවරියක් වුණත් මුල් දවස් දෙක තුනේ නම් හරිම අපහසුයින් තමයි බලන්නේ. මොකද ඒ කියන්නේ පිළිවෙලක් නැහැ ළමයිගේ උත්තර ලිවීම. අංක නැහැ. එක ගොඩේ ලියලා කුරුටු ගාලා සමහරට පිළිතුරු කොළ අමුල්ල තියෙන්නේ අනුපිළිවෙලට නෙවෙයි. ඒව මාරු කරලා මේවා අපි හරියට මුල් දවස් දෙක තුනේ ලොකු පීඩනයක් මනසට. සාමාන්‍යයෙන් දවල් 10 මාර 11 වෙද්දි පෙන්ඩෝල් දෙකක් බොන්න නැති ගුරුවරයෙක් නැති තරම්. උලුවක කොහොමද හැදෙනවා. තත්ත්වය ඒක නම් ඒගොල්ලෝ මොනතරම් පීඩනයකින්ද බලන්නේ. මොනතරම් ආයාසකින්ද ලකුණු දෙන්න වෙන්නේ. ලකුණු අඩු වෙනවා අනිවාර්යයෙන්. ඔය අතරට ඔබේ පිළිතුරු පත්‍රය ගියාම මේ ළමයා පිළිවෙලට වැඩ කරන ළමයෙක්. මේ ළමයා හොඳ ළමයෙක්, දක්ෂ ළමයෙක්. මෙයාගේ වැඩ හරිම නීට් කියන මානසිකත්වය දෙන්න පුළුවන් නම් ඒගොල්ලෝ සතුටෙන් ස්ට්‍රෙස් එකකින් තොරව නැත්නම් පීඩනයකින් තොරව ඔබේ පිළිතුරු කැමැත්තෙන් බලනවා. ඒ නිසා සමහර ප්‍රශ්නයකට
ලකුණු එකක් දෙන්න පුළුවන් උපරිම නම් දෙකක් දෙන්න පුළුවන්. හරිද? සමහර ඒ උත්තරේ ස්වභාවය අනුව දෙකක් දෙන්න බෑ. ඇතැම් විට එකයි දෙන්න පුළුවන්. නමුත් සමහරට මොකද වෙන්නේ? ඒ උත්තරේ සම්පූර්ණ උත්තරයක් වශයෙන් දැනිලා සලකලා නෙවෙයි ඔටෝමැටිකලි දැනෙනවා. අයි දැන් හොඳ මානසිකත්වෙන් බලන්න ධනාත්මක මානසිකත්වෙන් බලන්න මේ ළමයා දක්ෂ ළමයෙක්. මේ ළමයාගේ වැඩ හරිම නීට්. මේ ළමයාගේ වැඩ හරි පිළිවෙලයි කියලා මානසිකත්වයෙන් බලද්දී ලකුණු එකක් හෝ දෙකක් කියන දේ මොකද දෙකම ලැබෙනවා. අන්නේ වාසිය ගන්නට ඕනේ. ඒ නිසා මේ වගේ පිළිවෙල ලියන්න පුරුදු වෙන්න. හරිනේ. එහෙනම් හේතු තමයි හම්බන්තොට සිට කොළඹට තවමත් දුම්රිය ප්‍රවාහන පාසුකම් නොමැති නිසා කියලා එකක් ලියන්න පුළුවන්. අනිත් එක ලොරි සහ වෑන් වල ආරක්ෂාවක් සාපේක්ෂව තියෙනවා. අපි අර සම්පූර්ණ ආවරණය කරන ලොරි එක දාලා ඒ ලොරිය ලොක් කරලා ගේන්න පුළුවන් ආරක්ෂිතයි. තේරුණාද? අනිත් එක දහරිතාවය. සාපේක්ෂව ලොරියකින් වැඩි කිරි ප්‍රමාණයක් එකවර ගේන්න පුළුවන්. අනිත් එක තමයි මේක ලියන්න මුළු උත්තර මොකද්ද? මෙන්න මේක ගමනාන්තය. ගමනාන්තය දක්වාම ප්‍රහාණය කරන්න පුළුවන්. දැන් නුදුරේදී හම්බන්තොට දක්වා දුම්රිය මාර්ගයේ ගියත් දුම්රියෙන් මේ කිරි ප්‍රහාණය කරත් කොළඹට කොළඹ ඉඳන් නුගේගොට්ට කොළඹ ඉඳන් මාළඹේට අතුරුගිරියට කොළඹ ඉඳන් එහෙම නැත්නම් අපි හිතමු කැලණිය ප්‍රදේශයට ගෙනියන්න බියගම් ප්‍රදේශයට ගෙනියන්න දුම්රිය මාර්ග නැහැ. අනිවාර්යයෙන් වෙනත් මාර්ගයක් උදා ගන්න වෙනවා. එතකොට මොකද වෙන්නේ? නැවත වාරයක් ඒ කිරි මුට්ටි ගොඩ බාන්න ආපහු පටවන්න වෙනවා. ඒ වෙදී ඒව ඩැමේජ් වෙන්න පුළුවන්, බිඳෙන්න පුළුවන්. අනිත් එක ඒවා සෙලවෙන්න පුළුවන්. සෙලවීමනුත් මොකද වෙන්නේ? කිරි වල රසය සහ ගුණත්වය නැති වෙනවනේ. ඒත් එක්කම අනවශ්‍ය ද්විත්ව ප්‍රවාහන පිරිවැයක් දරන්න වෙයි. ඒ නිසා ලොරි සහ වෑන් දාගත්තොත් කෙලින්ම අපේ ගමනාන්තරයෙන් ප්‍රවාහනය කරන්න පුළුවන් කියන අදහස ලියන්න ප්‍රධානම උත්තරයක් ඒක. මෙන්න මේ වගේ කාරණා ලිව්වොත් සම්පූර්ණ පිළිතුරක් වශයෙන් ඔබට අවශ්‍ය මුළු ලකුණු ලැබෙනවා. ලකුණු එකක්ම ලැබෙනවා. ඊළඟට අපි බලමු ඊළඟ ප්‍රශ්නය. මේකේ ඊළඟ කොටස දෙක නැවුම් මල්. නැවුම් මල්. නුවරඑළිය සිට කොළඹට. එක්ක නුවරඑළිය ඉඳන් කොළඹට නැත්තම් මේ ඉස්සෙල්ලා එකපාරක් බණ්ඩාරවෙල සිට කොළඹට ගිහලා. ඒත් වෙන්න පුළුවන්. එහෙනේ ලස්සන මල් පිපෙන්නේ. ඒකට හොඳම දේ තමයි එක්ක දුම්රිය නැත්නම් වායු සමීකරණය කරන ලද වෑන් රථ. එක්ක දුම්රිය නැත්නම් AC වෑන්. දැන් ඇත්තටම තවමත් දුම්රිය මැදිරිවල ඒ කියන්නේ මල් වගේ දේවල් ප්‍රවාහනය කරන්න මාළු වගේ දේවල් ප්‍රවාහනය කරන්න සීතාගාර පහසුකම් ඒ වගේම වායු සමනය කළ දුම්රිය මැදිරි භාවිතා වෙන්නේ ඉතාම අඩුයි. නමුත් විදේශවල ඒක ජනප්‍රියයි. මං කියන්නේ දැන් දුම්රිය ප්‍රවාහන සේවය කාර්යක්ෂම කරන්න තවදුරටත් සංවර්ධනය කරන්න ඔබට කළ හැකි යෝජනා කියලා අහනවනේ විභාගයට අහන්න පුළුවන්. එහෙම අහනවා. ඇහුවොත් මතක තියාගන්න ලියන්න එක උත්තරයක් තමයි මේක. නැවුම් මල් ඒ වගේම මස් මාංශ වැනි දේ ඒ නැවුම් ආකාරයෙන්ම ගමනාන්තරය ගෙන යාමට හැකිවන පරිදි සීතාගාර සහ ඒ වගේම වායු සමනය කළ දුම්රිය මැදිරි දහවනට එකතු කළ යුතුයි. තේරෙනවද? එහෙනම් ඒ මල් ප්‍රවාහනය කරන්න අපි දුම්රිය යොදාගන්න එකක් ඒ මල් වල ආරක්ෂාව. වැඩි ඉඩකඩක් තියෙන දුම්රිය මැදිරි තැලෙන්න පුළුවන් නැතින ගේන්න පුළුවන්. අනික ඊටාම අඩුයි පිරිවැය. ඒ වගේම අපි AC වෑන් යොදාගන්නේ අනිවාර්යයෙන්ම AC එකේදී මල කඩපු විදියටම මෙහි කොළඹට ගෙන්න ගන්න පුළුවන්. නැවුම් බව ආරක්ෂා කරගන්න ඒත් අනික වේගවත්නේ. ඒ මහා මාර්ග ප්‍රවාහන වෑන් එකක් ටට්ටක් ගාලා එනවනේ වේගවත්. අනිත් එක කුලියත් අඩුයි. ප්‍රවාහන ගාස්තුත් අඩුයි. ඒ නිසා තමයි මල් ප්‍රවාහනය කරන්න මේ වගේ දාගන්න. එහෙනම් නැවුම් බව ආරක්ෂා කිරීම සඳහා ඉක්මනින් ප්‍රවාහනය කළ යුතුයි. මල පරවෙන්න ඉස්සර ගේන්න එපා. ආරක්ෂිතව ප්‍රවාහනය කළ යුතුයි. දුම්රිය ප්‍රවාහනයේ පිරිවැය අඩුවීම නිසා මෙම ක්‍රම යොදා ගැනීම සුදුසුයි. මේක අතර එක ගොඩේ නිසා පැහැදිලි අර වගේ කරුණු වශයෙන් ලියන්න. එකක් තමයි නැශ්‍ය වීමට පෙර ඉක්මනින් ප්‍රවාහනය කළ යුතු නිසා. නැත්නම් නැවුම් බව ආරක්ෂා කරමින් ප්‍රවාහනය කළ යුතු නිසා. අනිත් එක තමයි මොකද්ද? ප්‍රවාහන පිරිවැය අඩු කර ගැනීම සඳහා. දැන් ඇත්තරම නෝරෙලි ඉඳන් මල් ගේන්න පුළුවන් ප්ලේන් එකේ. අභ්‍යන්තර ගුවන් සේවයක් තියෙනවනේ. ප්ලේන් එකේ ගෙනත් ඒ ප්ලේන් එකේ කොස්ට් එක අනුව එක මලක් රුපියල් 10000ක් වෙයි. උදේම heart attack හැදෙනකොට. තේරෙනවද? ඒක සාර්ථක නැහැනේ. ඒ නිසා කොස්ට් එක අඩු නිසා තමයි දුම්රිය නිසා මේ වෑන් රතු දාගන්න වෙන්නේ. අනිත් වගේ කාරණා දෙකක් ලියුම ඇති. අර මම ඉස්සෙල්ලා කිව්ව විදිහට පළවෙනි තරු ලකුණ ලියනවා දුම්රිය හෝ වායු සමීකරණය කළ වෑන් කියලා. දෙවෙනි තරු ලකුණ හේතු කියලා 1 2 කියලා අංක දාලා දෙකක් ලියනවා.
සම්පූර්ණ විතර ලකුණු ගන්න පුළුවන් ඔබට. තුන්වෙනි එක තමයි අලුත් මුහුදු මාළු කොළඹ සිට ලන්ඩනයට විදේශගත කරන්න. අලුත් මුහුදු මාළු කොළඹ සිට ලන්ඩන් වලට යවන්න. ඒකට හොඳම දේ තමයි ගුවන් ප්‍රවාහනය. මොකද නෞකා ප්‍රවාහනය හොඳයි. වියදම අඩුයි. කාලේ මාස 2-3ක් යනවා. එතකොට ඒ මාළු වල ප්‍රෙෂ් ගතිය නැවුම් බව ආරක්ෂා වෙන්නේ නැහැ. එහෙනම් හොඳම දේ තමයි ගුවන් ප්‍රවාහනය. අර මම ඉස්සෙල්ලා පැහැදිලි කළ විදිහටම ලියන්න උත්සාහ කරන්න. පළවෙනිතර ලකුණ ගුවන් ප්‍රවාහනය. දෙවෙනිතර ලකුණ හේතු 1 2. හේතු සමහර විට එකයි අපේක්ෂා කරන්නේ. ඇතැම් විට දෙකක් නිසා කෝකටත් අපි අවාසියට මුහුණ දෙන්න අපි දෙකම ලියමු. හේතු තමයි අලුත් මාළු ඉක්මනින් නැශ්‍ය වීම නිසා වේගවත් බව අවශ්‍ය වේ. මේ සඳහා ගුවන් ප්‍රවාහනය යොදා ගනිමින් ඉක්මනින් ප්‍රවාහනය කළ හැකි වේ. මේක හේතු ඇත්තටම එකයි අපේක්ෂා කරලා තියෙන්නේ. එතකොට අලුත් මාළු ඉක්මනින් නැශ්‍ය වෙනවනේ. එහෙනම් නැශ්‍ය වීමට පෙර ප්‍රවාහනය කරන්න අනිවාර්යයෙන්ම වේගවත් ප්‍රවාහන ක්‍රමයක් වෙන්න ඕනේ. ඒ නිසා තමයි අපි ගුවන් ප්‍රවාහනය යොදාගත්තේ. පිරිවේ වැඩි කරන දෙයක් නෑ. පිරිවේ වැඩි. තේරුණාද? දැන් ඒ මාළු අපට නැවෙන් ප්‍රවාහනය කරන්න පුළුවන් නම් අපට අඩු මිලට දෙන්න පුළුවන්. අඩු මිලට දෙනකොට විදේශ වලින් තව විශාල ඇණවුම් ප්‍රමාණයක් අපට වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඒ තත්ත්වෙ මේකේ නෑ. ගුවන් ප්‍රවාහනයේ කොස්ට් එක වැඩි ඉක්මනින් යනවා. ඒ නිසා මාළු වල නැවුම් බව ආරක්ෂා වෙනවා. දැන් නිදසුනක් වශයෙන් ජර්මනි මාළු තියෙනවා. ජර්මනියේ බොහෝ සමහර ප්‍රදේශවලට මුහුද සම්බන්ධ වෙනවා. සමහර ප්‍රදේශවල මුහුද නැහැ. ඒ මුහුද සම්බන්ධ වෙනවා අපේ වගේම දකුණු ප්‍රදේශය ලබා ගන්නවා වගේම අලුත් බලමාළු. බැලුවම ඇත්තම ආසය අලුත් බලමාළු. තේරෙනවද? නියම බලමාළු දැක්කම අපිට අර කියන්නේ කන්න ආසයි කියලා තේරෙනවා. උයන්න බලන්නේ උයලා කන්න බලන්න රස නැහැ. ඕගොල්ලෝ සමහරට මේ අත්දැකීම ලබලා ඇති. නැත්නම් අත්දැකීම ලැබපු අයගෙන් අහන්නකෝ. ඇත්ත කතාව ඒ මාළු රස නැහැ. කොච්චර හොඳට මිරිස් ගම්මිරිස් නැත්නම් අපි කියන්නේ පහේ ಜಾති දාලා හැදුවත් සීසන් කරලා හැදුවත් රස නැහැ. මොකද හේතුව ඒ මුහුදේ ජර්මනියේ තියෙන මුහුදු වල ලවණ ගතිය අඩුයි. ඒ නිසා මේ මාළු වල ලවණ ගතිය නැහැ. අපි කොච්චර ලුණු දැම්මත් අහන්නෙත් නැහැ. නමුත් අපේ රටේ මාළු රසයි. අපේ රටේ මාළු රසයි. ලුණු ගතිය හොඳට තියෙනවනේ. ඒ නිසා තමයි ජර්මනියේ මාළු තිබුණොත් ජර්මනියේ මාළු විදේශ වලින් ගෙන්න ගන්නවා. තේරුණාද? එහෙනම් අන්නේ විදේශ වලට යවන්න ඕනේ අපි හොඳම මාළු අලුත්ම මාළු. අලුත්ම තත්ත්වයෙන් යවන්න වෙන විකල්ප නැහැ මේකට නේ. ව්‍යාතිරේක නැහැ. එකම මාධ්‍ය තමයි ගුවන් ප්‍රවාහනය. ඔන්න වගේ ක්‍රමයේ දැක්වීමට භාගයේ බැගින් එකමාරක් ලැබුණා. මෙන්න මේ ක්‍රම ටික දැක්වන්න ගුවන් ප්‍රවාහනය, මෙතන දුම්රිය හෝ වායු සමීකරණ වෑන් ඒ ක්‍රම තුනට ලකුණු භාගයේ බැගින් එකමාරයි. මේ වගේ හේතු දැක්වීමට හේතු කාරණා කියලා නැහැ. පොදුවේ දැක්කොත් කමන්නේ වගේ මං කිව්වේ දෙකක්ම ලියනවා වඩා හොඳයි. නැත්තම් මේක නම් දෙකක් බෑ. මේක එකයි. වේගවත් බව විතරයි. ඒ කරුණු දැක්වීමට මේ සාමාන්‍ය මේ අවුරුද්ද අපේක්ෂා කළේ එක හේතුවයි. මම කිව්ව වැඩිපුර හේතු දෙකක් ලියන්න කියලා. හේතු දැක්වීමට ලකුණු එකමාරයි මුළු ලකුණු තුනක්ම ලැබිලා තියෙනවා. පැහැදිලිනේ? අපි බලමු ඊළඟ ප්‍රශ්නය 2008 විභාග ප්‍රශ්නය. 2008 විභාග ප්‍රශ්නය 6 වෙනි ප්‍රශ්නේ ආ වශයෙන් අහපු ප්‍රශ්නේ. 6 වෙනි ප්‍රශ්නේ ආ කොටස. පහස් සඳහන් ඒවා පිළිබඳව කෙටි සටහන් ලියන්න. පහස් සඳහන් ඒවා පිළිබඳව කෙටි සටහන් ලියන්න. එක තමයි ප්‍රභවස්ථාන සහතිකය. එක තමයි ප්‍රභවස්ථාන සහතිකය. මේකට තව නම් මතකයිද? මතකයි සර්ටිෆිකේට් ඔෆ් ඔරිජින් කියන එකට නිපන් රටේ සහතිකය. නිපන් රටේ සහතිකය කියන්නේ මේකමයි. නිපන් රටේ සහතිකය. නිපන් රටේ සහතිකය. තව කියන්න පුළුවන් මුල්තැන් සහතිකය. මතකනේ? මුල්තැන් සහතිකය, නිපන් රටේ සහතිකය, ප්‍රභවස්ථාන සහතිකය. ප්‍රභවස්ථාන කියන්නේ මොකද? ප්‍රභවය, උපත. ඒ කියන්නේ කිසියම් අපනයනයට නියමිත භාණ්ඩයක් රට තුල දේශීය වශයෙන් නිපද වූ බවට පිළිගත් බලාධිකාරයක් නිකුත් කරන සහතිකයක් තමයි ප්‍රභවස්ථාන සහතිකය කියන්නේ. දැන් ඇතැම් රටවල ගැනුම්කරුවෝ අපේ රටේ ලංකාවේ භාණ්ඩ පරිභෝජනය කරන්න කැමතියි. ඒගොල්ලන්ට තේ කිව්වොත් මතක් වෙන්නේ සිලෝන් ටී. සිලෝන් ටී හැරෙන්න වෙන විකල්පයක් නැහැ. ඒගොල්ලන්ගේ one and only brand එක සිලෝන් ටී. ඊළඟට වාහනකොත් ජපන් වාහන අපිටනේ. අපිට වාහනකොත් ජපන් වාහන. එහෙම තියෙනවනේ. අන්න ඒ වගේ. ඒතර අපි ජපානයෙන් වාහන ගෙන්නද්දි මේක ජපානයේ නිෂ්පාදනය කළ බව තහවුරු කරගන්න ක්‍රමයක් තියෙනවා. සමහර වාහන ජපන් සමාගම තමයි. ටොයෝටා සමාගම තමයි. නමුත් හදන්නේ වෙනත් රටක.
ඇසෙම්බල් කරන්න. ඒත් අපි ඒකට කැමති නැහැ. අපි කැමති ජපානයේම නිෂ්පාදිත වාහනයක් මිලදී ගන්න. එහෙමනේ. ඉරාකය, ඉරාන වගේ රටවල මිනිස්සු වැඩිපුරම කැමති ලංකාවේ තේ බොන්න විතරයි. සිලෝන් ටීම තමයි ඒගොල්ලෝ ඉල්ලන්නේ. තේරෙනවද? අන්න ඒ වගේ අවස්ථාවක ඒගොල්ලෝ තහවුරු කරගන්න ඕනේ ඇනවුම් කරන්න පෙර මේවා ලංකාවේ නිෂ්පාදිත තේද කියලා. අන්න ඒගොල්ලෝ ඉල්ලනවා ප්‍රබෝස්තන සාතික. මුලින් අපි ඒක යවන්න ඕනේ. යවුවම තමයි ඒගොල්ලෝ පිළිගන්නේ මේක ශ්‍රී ලංකන් ටී බව. එතකොට තමයි නුඹ ලැබෙන්නේ. තේරෙනවද? එනම් නැව්ගත කරන ලද භාණ්ඩ නැව්ගත කරන ලද කමක් නැති මාර්ගවල මේක වඩා හොඳයි නැව්ගත කිරීමට නියමිත. තාම යවුවේ නෑනේ. නැව්ගත කරන් පස්සේ මේ සාතික දෙන්නේ නෑනේ. නැව්ගත කිරීමට නියමිත කිව්වනම් වඩා හොඳයි. ඉතින් ඒවා අපි හදාගමු. ස්කීම් එකේ මම හැමදාම කියන්නේ ස්කීම් එකට වඩා හොඳම උත්තර තියෙන කවුරු ළඟද? අපි ළඟ. ඕගොල්ලෝ ළඟනේ. එහෙනම් ඕගොල්ලෝ පුළුවන් ලස්සන ලියන්න. නැව්ගත කිරීමට නියමිත නැත්නම් මේකේ තියෙන නැව්ගත කරන ලද එක තරම් හොඳ නෑ. නැව්ගත කිරීමට නියමිත භාණ්ඩ එම රටේම නිපදවූ බවට සහතික කරමින් අනුමත ආයතනයක් වර කමන්නේ. අනුමත ආයතනයක්. අනුමත බල බලාධිකාරයක් මගින් නිකුත් කරන සහතිකයයි. තීරුබදු සහන් ලබා ගැනීම සඳහා මේ ලබා ගනී. ඇත්තරම මේ ප්‍රබෝස්ථාන සහතිකය ලබා ගන්න මූලික අරමුණක් තමයි තීරුබදු සහන් ලබා ගන්න. අපේම රටේ දේශීය වශයෙන් නිපද වූ බවට පිළිගත් බලාධිකාරයක් මේ සහතිකය දුන්නම ඔය සහතික අපි ශ්‍රී ලංකා රේගු දෙපාර්තමේන්තුව රිමු කළා. මොකද රේගු වරානේ භාණ්ඩ නැව්ගත වූ ගොනුගත වෙන්නේ. රේගුට දුන්නම රේගුව තමයි තීරුබදු අය කරන්නේ. අපනයන තීරුබද්ද අඩු කරගන්න පුළුවන්. අපිට ඒක ලොකු වාසියක්. මේක අරමුණු එකයි කියන්නේ තව අරමුණුකුත් තියෙනවා. මොකක්ද අරමුණ? විදේශ ගැනුම් කරුවන්ට ශ්‍රී ලාංකික නිෂ්පාදිත ශ්‍රී ලංකාවේ නිපදවන ශ්‍රී ලාංකික නිෂ්පාදිත බව තහවුරු කිරීමෙන් විශාල ඇනුම් ප්‍රමාණයක් අපට මේ ලංකාව දෙසට හරව ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ සඳහා නිකුත් කරන එක තමයි ප්‍රබෝස්ථාන සහතිකය. භාණ්ඩයේ ප්‍රභවය උපත නිපදෙව්ව මොන රටේද කියලා පිළිගත් බලාධිකාරයක් දෙන සහතිකය. හරිනේ? ලකුණු එකක්ම ලැබෙනවා වගේ පැහැදිලි කිරීමට. දෙවෙනි එක තමයි බන්ධිත ගුදම. බන්ධිත ගුදම බොන්ඩඩ් වෙයාහවුස්. බොන්ඩඩ් වෙයාහවුස්. මෙන්න මේකේ වර මම ඉස්සෙල්ලා එකේ මම ලියන්නද? නැව්ගත කරනද බහන්න වඩා හොඳ ගුණ ලියන්න. එක්කෝ නැව්ගත කිරීමට අපේක්ෂිත නැත්නම් නියමිත. එහෙම නැත්නම් අපනයනයට නියමිත. දෙක එක ලියන්න පුළුවන්. දැන් නැව්ගත කියන්නේ හැම භාණ්ඩයක්ම නැව්ගත වෙන්නේ නැහැ. ගොනුගතත් කරනවානේ. ඒ නිසා මෙහෙම ලියන එකත් වඩා හොඳයි. අපනයන නියමිත භාණ්ඩ. හරිනේ රයිට්. බන්ධිත බොන්ඩඩ් වෙයාහවුස් මේ කියන්නේ මොකද්ද? අපි දන්නවා ගුදම් කියලා අපි ඉගෙන ගත්තේ මොකද්ද? තීරි පාඨයේ අපි ඉගෙන ගත්ත ගුදම් කියන එක. ප්‍රවාහන මධ්‍යස්ථාන ඇසුරු කරමින් භාණ්ඩ රැස් කර තැබීමට භාවිතර ගන්නාතෙක් භාණ්ඩ ආරක්ෂාකාරීව රැස් කර තැබීමට තැන්පත් කර තැබීමට යොදා ගන්න ඕන ස්ථානයක් අපි නම් කරනවා ගුදම් කියලා. දැන් ආනයනික භාණ්ඩ ගෙන්වල ආනයනකරුවා වරායෙන් ඉවත් කර ගන්නාතෙක් ගුදම් වල තියන්න වෙනවා. ගුදමක් අවශ්‍යයි. අපනයනය කරන භාණ්ඩ අපනයනකරුවා භාණ්ඩ රේගුවට බාර දීලා නියමිත තීරු ගාස්තු, රේගු ගාස්තු, වරාය ගාස්තු ගෙවුවම තමයි නැව්ගත කරන්නේ. නැත්තම් ගුවනින් නම් ගුවන්ගත කරන්නේ. එතෙක් භාණ්ඩ ආරක්ෂාකරු තැන්පත් කර තබන්න ගබඩාවක් ඕන එක තමයි ගුදමක් කියන්නේ. එහෙනම් වරායක නැත්තම් ගුවන් තොටුපළක ගුදම් වර්ග දෙකයි. සාමාන්‍ය ගුදම, බන්ධිත ගුදම. සාමාන්‍ය ගුදම කියන්නේ මොකද්ද? තීරුබදු ගෙවල ලද භාණ්ඩ තැන්පත් කරන සාමාන්‍ය ගුදම. ආනයනික භාණ්ඩයක් කියමුකෝ තීරුබදු ගෙවුවම් පස්සේ දාන එකේ. අපිට පුළුවන් තීරුබදු ගෙවල භාණ්ඩ නිදහස් කරගෙන යන්න. සාමාන්‍ය ගුදමක් කියන්නේ එතකොට තීරුබදු ගෙවන භාණ්ඩ තැන්පත් කරන ගුදම. අපිට භාණ්ඩ නිදහස් කරගෙන යන්න පුළුවන් ඕනම වෙලාවක. බන්ධිත ගුදමක් කියන්නේ තීරුබදු නොගෙවු නැත්නම් තීරුබදු ගෙවන තෙක් ඒ භාණ්ඩ තැන්පත් කරන ගුදම. අපට ඕනම වෙලාවක නිදහස් කරගන්න බෑ. නියමිත තීරුබද්ද ගෙවල නිදහස් කරගන්න පුළුවන්. ඒක තමයි බන්ධි ගුදම් කියන්නේ. එතකොට තීරුබදු ගෙවා භාණ්ඩ නිදහස් කරගන්නා තෙක් හරි තාම ගෙවුවේ නැහැ. තීරුබදු ගෙවා භාණ්ඩ නිදහස් කරගන්නා තෙක් එම භාණ්ඩ තැන්පත් කර තබන වරාය ඇති ගුදම් බන්ධි ගුදම් කියලා කියනවා. මෙම භාණ්ඩ සදා තීරුබදු ගෙවා නිදහස් කරගන්නා බවට ආනයනකරු බෙදලා තියෙනවා. ආනයනකරු වශයෙන් මම භාණ්ඩ ආනයනය කරලා බන්ධිත ගුදමට මුළු යන්නේ. ගියන් පස්සේ මම කවදා හරි තීරුබදු ගෙවන මම බැදලා ඉන්නවා. මට නොගෙවෙන්න බෑ.
නොගවිඳ මම කියනවා රේගුවට මට දැන් බඩු විපාක ඕන කැමැත්තක් කරගන්න මං ඒසක් ඔය වන්නේ එහෙම බෑ. එහෙම කරත් ඒක වරදක්. දඬුවම් ලැබිය හැකි වරදක්. අධිකරණය හැමෝට පවගෙන යන්න පුළුවන් ඒගොල්ලන්ට. මොකද මම බහන්න ඇනවුම් කළා නම් හරිද මං ඒ බහන්න මුදල් ගෙවුවා නම් ඒ බහන්න ඇවිල්ලා තියෙනවා මම බාර ගන්නවා. ඒ නිසා ඒව තීරු බදු ගෙවලා නිදහස් කරගන්න බවට ආනයන කරොට තියෙනවා බැඳියාවක්. නෛතික බැඳියාවකුත් තියෙනවා. පැහැදිලිද? ඔන්න ඔයගේ පැහැදිලි කිරීමකට ලකුණු 1යි. ඒ කියන්නේ සම්පූර්ණ පැහැදිලි කිරීම සම්පූර්ණ පිළිතුර මේ වචන නැතුණාට තව වෙන වචන දාලා වෙන පදමාලා දාලා හරියට අර්ථය දුන්නොත් ලකුණු එකක් ගන්න පුළුවන්. අපි ඊළඟ ප්‍රශ්නයට යමු. 2009 විභාග ප්‍රශ්න පත්‍රයේදී යොමු වෙච්ච ප්‍රශ්නය 5 වෙනි ප්‍රශ්නේ රෝම ඉලක්කම් 3. පහේ රෝම ඉලක්කම් 3. ශ්‍රී ලංකාවේ බහණ්ඩ හා මගී ප්‍රවාහනය සඳහා වූ මහා මාර්ග වාහන පද්ධතියේ සංයුතිය පැහැදිලි කර මහා මාර්ග ප්‍රවාහනයේ දක්නට ඇති දුර්වලතා සාකච්ඡා කරන්න. ප්‍රශ්නේ පැහැදිලිද? එකම ප්‍රශ්නය තුල ප්‍රශ්න දෙකක් තියෙනවා මේකේ. එකම ප්‍රශ්නය තුල ප්‍රශ්න දෙකක්. ප්‍රශ්න දෙකක් නම් අනිවාර්යයෙන් මගේ නිර්දේශය උත්තර කොටස් දෙකක් වෙන් කරලා පෙන්නන්න. සමහර මාකින් ස්කීම් වල ඒ වගේ වෙන් කරලම පෙන්නනවා. සමහර ඒවා එහෙම පෙන්වන්නේ නැහැ. ඒ පෙන්වුනේ නැතත් අපේ උත්තරේ වෙන් ස්වාධීන වෙන්න ඕනේ. මේ එක්ක මේ වගේ කෙලින්ම අපිට ලියන්න ඕන සංයුතිය. ඕන්න අපි දානවා පළවෙනි තර ලකුණු. ඒ කියන්නේ පරීක්ෂකවරයාගේ ඇසට ඉක්මනින් උත්තරේ අපි හසු කරගන්න. ඊට පස්සේ දෙවෙනි තර ලකුණු ලියන ඊළඟ කොටස. ශ්‍රී ලංකාවේ බහණ්ඩ හා මගී ප්‍රවාහනය සඳහා වූ මහා මාර්ග ප්‍රවාහන පද්ධතිය. නැත්නම් මාර්ග ප්‍රවාහන පද්ධතියේ සංයුතිය. ඒක හැදිලා තියෙන මොන වගේ ප්‍රවාහන ක්‍රම වලින්ද? සංයුතිය කියන්නේ මොකද්ද? කොම්පොසිෂන් සැකැස්ම. සංයුතිය පැහැදිලි කරලා මහා මාර්ග ප්‍රවාහනයේ තියෙන දුර්වලතා සාකච්ඡා කරන්න කියලා කියන්නේ. කොටස් දෙකයි. එහෙනම් මුලින්ම සංයුතිය පළවෙනි කොටස තර ලකුණක් දාලා ලියන මේ වගේ ඒ සංයුතියට සම්පූර්ණ උත්තරයට ලකුණු එකක් දීලා තියෙනවා. සම්පූර්ණ උත්තරයට. ඒ කියන්නේ ඒ සම්පූර්ණ උත්තරය කියන්නේ මෙන්න මේ වගේ කාරණා 4ක්ම අපේක්ෂා කරලා තියෙනවා. ටිකක් දරුණුයි වැඩි. බරසාරයි. ඒ කියන්නේ මේ කරුණු 4ම නැතුව 3ක් ලියුවොත් එහෙම මොකද වෙන්නේ? ලකුණු අඩු කරන්න වෙනවා. ඒතර ටිකක් බොහොම නේද සැර විදිහට තමයි අපේක්ෂා කරලා තියෙන්නේ. නමුත් ඉතින් කරන්න දෙයක් නෑ අපි එවැනි අපේක්ෂාවන්ට පවා යටත්ව පිළිතුරු ලියන්න අපි ප්‍රැක්ටිස් වෙන්නට ඕනේ. පළවෙනි එක තමයි මහා මාර්ග ප්‍රවාහන පද්ධතිය පොදු ප්‍රවාහන සේවය හා පෞද්ගලික ප්‍රවාහන සේවය යන අංශ දෙකෙන් සමන්විතයි. ඒක තමයි මුලින්ම කියන්න ඕනේ. හරිනේ. මහා මාර්ග මොකද මේක අහන්නේ මගී බහණ්ඩ දෙකම අහනවනේ. බහණ්ඩ හා මගින් දෙකම අහනවා. බහණ්ඩත් අහනවා මගිනුත් අහනවා. මගී ප්‍රවාහනයේදී පොදු ප්‍රවාහනය සහ පෞද්ගලික ප්‍රවාහන සේවය අනිවාර්යයෙන්ම ක්‍රියාත්මක වෙනවා. බහණ්ඩ වලටත් ඔක වළංගු ඉතින් බහණ්ඩ වලටත් වැඩිපුරම තියෙන පෞද්ගලික ප්‍රවාහන සේවය තමයි. නමුත් රාජ්‍යාංශේනුත් දායකත්වයක් වෙනවනේ. දැන් දුම්රිය ගත්තොත් රාජ්‍යාංශේනේ. නමුත් වඩා හොඳයි බහණ්ඩවලදී මම නම් දකින්නේ 90%ක්ම ක්‍රියාත්මක වෙන පෞද්ගලික අංශය. එහෙනම් මගී ප්‍රවාහනය ගත්තොත් පොදු ප්‍රවාහන සේවය හා පෞද්ගලික ප්‍රවාහන සේවය වශයෙන් අංශ දෙකකින්ම ක්‍රියාත්මක වෙනවා. මගීන්ට මේකයි තියෙන්නේ මගීන්ට. මේකයි තියෙන්නේ මගීන්ට. දෙවැනි එක ශ්‍රී ලංකාවේ මගී ප්‍රවාහන සේවයෙන් 40% පමණ පොදු අංශය. ඒ කියන්නේ මොකද්ද? රාජ්‍ය අංශය. මගින් සැපේ. ඒ කියන්නේ ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලය. ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයේ බස් රථ මගින් තමයි මගී ප්‍රවාහනයේ 40%ක්ම ක්‍රියාත්මක වෙන්නේ. අද නම් හැබැයි උටත් ටිකක් අඩු වෙලා තියෙන්නේ. කමන්නේ පැහැදිලි ගමුකෝ. එහෙනම් 60%ක්ම හෝ 65%ක්ම පෞද්ගලික අංශයේ බස් රථ මගින් තමයි මගින් ප්‍රවාහනය වෙන්නේ. ඔබ ඒක අත්දැකලා ඇති. ලංකා ගමනාගමන මණ්ඩලයේ බස් රථ ස්ට්‍රයික් කළත් එතරම් අපට දැනෙනව අඩුයි එක. මොකද ප්‍රයිවට් බස් වලින් කොහොම හරි සර්විස් එක දෙනවා. නමුත් පෞද්ගලික බස් රථ දහවන අපි දැක්ක අවස්ථා කීපයකදී මත කාලේ ස්ට්‍රයික් කළානේ. ස්ට්‍රයික් කරා මොකද වෙන්නේ? CTB බස් වැඩ උනාට බස් සෑම බස් හෝල්ට් එකකම සෑම බස් ස්ටෑන්ඩ් එකකම විශාල මගී ප්‍රමාණයක් පොර කරනවා බස් වල නගින්න. ඒකෙන් ඔප්පු වෙනවා 60%ක් 65%ක්ම පෞද්ගලික අංශයෙන් තමයි සේවය සපයන්නේ මගී ප්‍රවාහනයට. තුන්වෙනි එක තමයි මගී ප්‍රවාහන සේවයෙන් 60%ක් පමණ පෞද්ගලික අංශය මගින් සැපේ. මේ සඳහා බස් රථ, ත්‍රිරෝද රථ, වෑන් රථ ආදී විවිධ මාධ්‍යන් යොදා ගන්නවා. 60%ක් ඔක 65%ක් වුත් ප්‍රශ්නයක් නෑ. තේරෙනවද?
වැඩි පැත්ත පෞද්ගලික අංශයෙන්. එහෙනම් මගී ප්‍රවාහන සේවන 60%ක්ම හෝ ඊට වැඩියෙන් පෞද්ගලික අංශය මගින් ක්‍රියාත්මක කරනවා. බස් රථ, වෑන් රථ, ත්‍රිරෝද රථ, තවත් මෙතන දාලා නැහැ ලියන්න පුළුවන් මොකද මෝටර රථ. ඒ මෝටර රථ, කැන්ගරු ප්‍රවාහන සේවය, ඌබ ප්‍රවාහන සේවය තියෙන පෞද්ගලික සේවා ඒවා ගොඩක් වෙලාට තියෙනවා මෝටර වාහන නේ. ඊළඟට හතරවෙනි එක තමයි භාණ්ඩ ප්‍රවාහනය සඳහා ලොරි හා කන්ටේනර්ද යොදා ගැනෙන අතර සම්පූර්ණයෙන්ම පාහේ ඒට පෞද්ගලික අංශය දායක වේ. මම ඒකට එකක පැහැදිලි. මම කිව්වා 90%ක් මම කිව්වා ඉස්සෙල්ලම 90%ක් ඊට වැඩියනුත් පෞද්ගලික අංශයෙන් තමයි භාණ්ඩ ප්‍රවාහන සේවා ක්‍රියාත්මක කරන්නේ. දැන් ලංගව බස් රථ මගින් බොහොම සුළු භාණ්ඩ ප්‍රමාණයක් ප්‍රවාහනය කරන්නේ. දුම්රිනු සාපේක්ෂව අඩුයිනේ. වැඩිපුරම තියෙන්නේ පෞද්ගලික අංශයේ ලොරි ඒ වගේම කන්ටේනර් යොදාගෙන කරන භාණ්ඩ ප්‍රවාහනය. ඔන්න වගේ තමයි අපිට භාණ්ඩ හා මගී ප්‍රවාහනයේ සංයුතිය දකින්න පුළුවන් වෙන විදිහට. ඉතින් මේක සාමාන්‍යයෙන් අපි ඕනම කෙනෙකුට මේක ලියා ගන්න පුළුවන්. නිකම් මගතොට මතක් කරගත්තම තමන් යන එන මාර්ගවල දර්ශන මතක් කරගත්තම මේක තනිය ලියන්න පුළුවන්. ඔය කරුණු ඔක්කොටම තමයි සම්පූර්ණ ලකුණු එකක් දුන්නේ. ඒතර කරුණු අඩු වෙනකොට ලකුණු භාගය දක්වා යන්න පුළුවන්. තේරෙනවද? මේ කරුණු දෙකක් වට නැත්නම් ලකුණු බිඳුවයි. ඒක විභාගෙදි කියනවා. දැන් මේක සඳහන් කරලා නැහැ. සමහර අවුරුදු මේ ස්කීම් එකෙම ඕල්රෙඩි printed දෙනවනේ. එහෙම දුන්නේ නැත්නම් ප්‍රධාන පාලක පරීක්ෂකවරයා පිළිතුරු පත්‍ර පරීක්ෂණය ආරම්භ කරන්න පෙර පොදු දේශනයක් කරනවනේ. ඒ දේශනයේදී කියනවා මේකේ කරුණු දෙකක්වත් ඕනේ. දෙකක්වත් ආවොත් ලකුණු භාගයක් දෙන්න, කරුණක් විතර ලියුවට ලකුණු දෙන්න එපා කියන එක. ඒ නිසා හොඳම දේ මේ කරුණු ඔක්කොම දෙන්න. මේක හරියට සම්පූර්ණ ආවරණය වෙනවනේ. මුලින්ම කියනවා පොදුවේ පොදු අංශය සහ පෞද්ගලික අංශය දෙකෙන්ම ප්‍රවාහනයට දායකත්වය දෙන බව. ඒක හරි. ඊට පස්සේ කියනවා මගී ප්‍රවාහණයෙන් 40%ක්ම රාජ්‍ය අංශයෙන් කරන්නේ. මගී ප්‍රවාහන 60%ක්ම පෞද්ගලික අංශයෙන් කරන්නේ. ඊට පස්සේ කියනවා භාණ්ඩ ප්‍රවාහනය සඳහා වැඩිපුරම දායක වෙන්නේ පෞද්ගලික අංශය බව. ඔච්චරයි සංයුතිය. පැහැදිලිනේ? දෙවන කොටසෙන් අහන්නේ මේ මහා මාර්ග ප්‍රවාහනයේ තියෙන දුර්වලතා. බලමු මේ මොනවද කියලා. ඒකෙත් එක් කරුණකට ලකුණු එක බැගින් ඉහත ඕනෑම කරුණු හතරකට ලකුණු දෙකක් දීලා තියෙනවා. ඒතර ඒ දෙකයි අරකයි ලකුණු ඔක්කොම 3යි. දැන් අද වෙන විට 2022කට මේ ප්‍රශ්නේ આવොත් ලකුණු 4ක් ලැබෙනවා අනිවාර්යයෙන්. අනිවාර්යයෙන්ම 4ක් ලැබෙනවා කියන්නේ උඩ කොටසට ලකුණු දෙකක් දෙයි, මේ කොටසට මේ වගේම ලකුණු දෙකක් දෙබෙයි, ලකුණු 4ම ගන්න පුළුවන්. එහෙනම් මහා මාර්ග ප්‍රවාහනයේ පවතින පොදු දුර්වලතා. මහා මාර්ග ප්‍රවාහනයේ පවතින පොදු දුර්වලතා. ඒකත් අපර ඕන මේ වගේ තරු ලකුණක් දාලා හයිලයිට් කරන්න පුළුවන්. පරීක්ෂකවරයාට හෝ වරියට පහසුවෙන් හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. පළවෙනි එක තමයි මාර්ග අබලන් වීම හා ප්‍රමාණවත් වීම. එකක් තමයි තියෙන මාර්ග අබලන්. හැමදාම වගේ අපි දකිනවා පොත්පත්වල යනවා, විවිධ සමාජ ජාලවල යනවා, සෝෂල් නෙට්වර්ක් වල යනවා. ඒ වගේම බොහෝ වෙලාවට ප්‍රවෘත්ති විකාශනයේදී පෙන්වනවා පාරවල තියෙන අබලන් බව. සමහර මාර්ගවල කිලෝමීටර් 7-8 යන්න තියෙනවා වාහන ගමන් කරන්න බෑ. සමහර මාර්ග මම ඊයේ පෙර දැක්ක මොකක් හරි සමාජ ජාලයක බයි chance දැක්ක මොටර් සයිකලේ යනවා පයින් තල්ලු කරගෙන. මොකද ලොකු වලවල්. සමහරට අඩියක් පමණ තියෙන වලවල්. සමහරට ඒ වලවල් දෙකක් මැද්දින් ගන්න තියෙන්නේ. ඒ කියන්නේ නැගලා ගියොත් අනිවාර්යයෙන්ම අනතුරකට ලක් වෙනවා. ඒ තරම් අවලන් මාර්ග. දැන් චරෝන්නේ මේ කොළඹ ප්‍රධාන කොළඹ නගරයේ සහ කොළඹ අවට මහරගම නුගේගොඩ දෙහිවල ගල්කිස්ස බම්බලපිටිය අර පැත්තෙන් බත්තර මුල්ල මාළඹේ අර පැත්තෙන් වත්තල දක්වා එහා පැත්තෙන් පෑලියගොඩ කැලණිය දක්වා හිතන්න ඒ ප්‍රදේශවල මේ ප්‍රධාන මාර්ගවල කාපට් එක සමහර විට විශේෂම වැසි කාලෙදී එක්තරා යම් තැනක කැඩෙනවා. කැඩුණාන් පස්සේ ඒක හැදෙන්නේ නැහැ. සතියක් තුල මොකද වෙන්නේ? වාහන ගිහිල්ලා මොකද වෙන්නේ? ලොකු වලක් බඩපත් වෙනවා. ඒ නිසා අබලන් තත්ත්වය නම් තියෙන එක ලොකු දුර්වලතාවයක් ලංකාවේ. නිසා වේගය අඩු වෙනවා. මගී සුවපහසු නැති වෙනවා. ඒ වගේ වලවල් වල වැටෙනකොට ලොරියගෙන ලොරිය උඩ යනවා. තේරෙනවද? ඒකට බහන්න උඩ ගිහිල්ලා වැටෙනවා. බහන්න ඩැමේජ් වෙනවා, හානි වෙනවා. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. අනිත් එක තමයි තියෙන මාර්ග ප්‍රමාණවත් නොවීම. ඒක ඔබ පිළිගන්නව නේද? බලන්න ප්‍රවාහනයේ උච්චතම අවස්ථාවේදී උදේ සහ හවස ට්‍රැෆික් වෙලාවයි. බලන්න මුළු පාරෙන් එකයිනේ වාහන. සමහරට අපි දකිනවා වැඩිපුර දැන් හවසට තියෙන කොළඹ ඉඳන් නගර අනිකුත් ගම්සා නගර දෙසට තදබදේ වැඩිනේ. එහෙනම් ඒ වෙලාවට පොලිසියෙන්
අපි තුමු මාර්ගයේ තියෙන ට්‍රැක් 4යි කියලා. 4න් 3ක්ම දෙනවා ඒ ට්‍රැෆික් වැඩි පැත්තට. 4න් එකක තමයි යවන්නේ අනිත් පැත්තට. ඒත් මොකද වෙන්නේ? මුළු පාර පිරීලා. ට්‍රැක් 3ක් දුන්නම ට්‍රැක් 3 ට්‍රැක් 4ක. ඒ කියන්නේ පේලි 3 යන්න උන පේලි 4ක්ම යනවා. ඒ කියන්නේ එකට හිර වෙලා වගේ යන්නේ නේ. ඒ කියන්නේ මාර්ග ප්‍රමාණවත් නැහැ. ඒක ලොකු දුර්වලතාවයක්. ඒ කියන්නේ රථවාහන ගෙන්වීම සහ භාවිතයේ වැඩි. ඒතොරේ රථවාහන ගෙන්වීම සහ භාවිතයේ වැඩි වන වේගයට සමගාමීව මාර්ග පළල් වෙලා නැහැ. පුළුල් වෙලා නැහැ. ඒ නිසා තමයි මාර්ග තදබදී වැඩි. දෙවෙනි එක තමයි මාර්ග තදබදී. ඇතරම මාර්ග අබලං වීම සහ ප්‍රමාණවත් නොවීම නිසා ඇති වෙන ඊළඟ ගැටලුව තමයි මොකද්ද මාර්ග තදබදී. එකක් අබලං අනික තියෙනේව ප්‍රමාණවත් නෑ පුළුල් නෑ. ඒ නිසා අනිවාර්යෙන් ට්‍රැෆික් එක වැඩි. තුන්වෙනි එක තමයි මාර්ග හරියාකාරව නඩත්තු නොවීම හා සංවර්ධනය නොවීම. මාර්ග හරියාකාරව නඩත්තු වෙන්නේ නැහැ. ඒවා අලුත් වැඩියා කරන්නේ නැහැ, දියුණු කරන්නේ නැහැ. දැන් දරුවනේ අපේ රටේ එහෙම වුණාට පිට රටවල දිනපතා දැන් ලංකා අපි දකිනවා දිනපතා උදේට ලංකා පුරා විසුරුණු සියලුම දුම්රිය මාර්ග පද්ධති පරීක්ෂා කරනවාමයි කළ යුතුයි. ඇයි? පීලිපෙනීමක් වුණොත් ඒක විශාල අලාභයක්නේ තේරෙනවද? ඒ නිසා සෑම දුම්රිය මාර්ගයකම දුම්රිය සේවකයෝ දොල තියෙනවා. ඒගොල්ලන්ට දීලා තියෙන දුර ප්‍රමාණය කිලෝමීටර් 2ක් 3ක් වගේ යනවා. ඊළඟ දෙක තුන යන්නේ තවත් කෙනෙක්. අර පීලි දෙක ජොයින්ට් වෙන තැන නට් බුරුල්ලාද එක්ක කඩා කප්පල්කාරීන් විසින් බුරුල් කරලාද එක්කම චෙක් කර යනවා. ඒ වගේ මාර්ග නිරීක්ෂණයට කණ්ඩායම් පත් කළ තියෙනවා කෙරෙන්නේ නැහැ. රථවාහන පහසුකම් නැතුව වෙන්න පුළුවන් කෙරෙන්නේ නැහැ. සමහරට අපි සති දෙක තුන මාසේ යනවා ඒ වල් උඩින් ගිහලා ඒ වල් වල වල් හැරෙනවා. මොකද වෙන්නේ? ඊට පස්සේ වාහනේ යටවදිනවා. යට හානි වෙනවා. ඒ නිසා නඩත්තු කිරීම සංවර්ධනය කිරීම නම් ලංකාවේ තාම ප්‍රමාණවත් නැහැ. මන්දගාමීවයි වෙන්නේ. ඊට වඩා කඩිනම් වෙන්නේ ඒක. ඊළඟට උමං මාර්ග, ගුවන් පාලම්, ෆ්ලයිಓවර්ස් ආදී සංවර්ධනය වී නොමැති වී. ඒවා තියෙන්න ඕනේ. සංවර්ධිත රටක අත්‍යවශ්‍යයි. ඒ කියන්නේ උමං මාර්ගකම මේක අදහස් දෙකක් තියෙන දරුවනේ. උමං මාර්ගකම අදහස් දෙකක් තියෙනවා. එකක් තමයි තදාසන්න නගර මත පොළොව යටින් පදිකයින්ට මාරු වෙන්න හදන මාර්ග. ඒකත් උමං මාර්ග. ඇයි? තදාසන්න නගරයක මගින් නිතර පාර හරහා ගමන් කරනකොට මොකද වෙන්නේ? වාහන දහවන එක ලොකු බාධාවක්. ලොකු බාධාවන්නේ. ඒ නිසා මේ තදාසන නගර මැද්දේ මොකද කරන්නේ? මේ මගින්ට පාර හරහා යන්නේ නැතුව පාර යටින් එහා පැත්තට යන්න උමං මාර්ග තරනවා. හොඳම උදාහරණය මොකද්ද? බොරැල්ල. බොරැල්ලේ මම හිතන්නේ පාරවල් පහක් තියෙනවනේ එතන. පැති පහක්. ඒ පැති පහටම යන්න පුළුවන් විදිහට උමං මාර්ග හදලා තියෙනවා. අනික ඒ යට බස් ආහාර එකක් කඩවීදියකුත් දාලා තියෙනවා. එනම් මොකද වාහන දාහනයට එතන මගින්ගෙන් බාධා වෙන්නේ නැහැ. හිතුවක්කාර මගේ කලාතුරකින් ගියොත් හැරෙන්න ඉතින් ගිහලා පොලිසියෙන් දැක්කොත් එයාට අනිවාර්යයෙන්ම නීතිය ක්‍රියාත්මක කරනවා. එහෙම නැත්නම් උමං මාර්ග නිසා ට්‍රැෆික් අඩුලා තියෙනවා. මහනුවර තියෙනවා. කළුතර බෝධින් වහන්සේලක තියෙනවා. කළුතර බෝධින් වහන්සේලක අනිවාර්යෙන් වාහන ලක්ෂ ගණන් දිනපතා නවත්වනවානේ. පඳුරු දාන්න. ඒතකොට අපි බුදුමැදුර වැදලා චෛත්‍ය පැත්තට යනකොට මොකද වෙන්නේ? පාර හරහා යන්න ඕනේ. ඉතින් ට්‍රැෆික් ඒ නිසා උමං මාර්ග තියෙනවා. ඒ අර්ථෙත් තියෙනවා. අනිත් එක තමයි මේ උමං මාර්ග කිව්වම කෙලින්ම පොළොව යටින් මාර්ග තනලා. පොළොව යටින් මාර්ග තනලා දුම්රිය සහ මහා මාර්ග ප්‍රවාහන මාධ්‍ය යොදාගෙන භාණ්ඩ මගින් ප්‍රවාහනය කරන. ඒකත් අයිති. තාම ඉතින් එතනට ලංකාව ඇවිල්ලා නැහැ. අනික ගුවන් පාලම්. ෆ්ලයිಓවර්ස්. ගුවන් මාර්ග නෙවෙයි. ගුවන් මාර්ගත් අවශ්‍යයි. ගුවන් පාලම් ෆ්ලයිಓවර්ස් දුම්රිය මාර්ගයක් හරහා මහා මාර්ගයක් දිව යනවා නම් දුම්රිය ධාවනය වෙන හැම වෙලාවෙම ඒ මහා මාර්ග ප්‍රවාහනය යන හිටිනවා. ඒක වළක්වන්න මොකද කරන්නේ? ගුවන් පාලම් ඉදි කරා. මුල් මේක තමයි දැම්මේ කොහෙද? මුල්ම ගුවන් පාලම් ඉදි කරේ කොහෙද? කියන්න පුළුවන් දුක විභාගයට අහන්න එකක් නැහැ. සාමාන්‍ය දැනීමේ මුල්ම ගුවන් පාලම් ඉදි කළේ දෙමඩගොඩ. ඒ දෙමඩගොඩ අත්දැකීම හොඳට තියෙනවානේ. මම ඒ කාලේ මීගමු නගරේ දේශන පවත්වන්න යනකොට මහරගමේ ඉඳන් පෑලියගොඩට යන්න සමහර පෑ දෙකක් යනවා. මොකක්ද හේතුව? දෙමඩගොඩ හරිය තියෙන දුම්රිය මාර්ග සහ මහා මාර්ග එකට එකමතින් යන තැන. මතකනේ? එතනදී කොළඹ දකුණු මුහුදබඩ දුම්රිය මාර්ගයයි කොළඹ
අවිස්සාවලනේ. ඔව්. කොළඹ අවිස්සාවල දුම්රිය මාර්ගයයි දෙක හැරෙන්න. සෙසු දුම්රිය මාර්ග සියල්ලම යන්නේ දෙමඩකොඩ හරහානේ. පුත්තලම මාර්ගයේ, කංකසන්තුරේ, තිරිකුණාමලේ, මඩකලපුව, බදුල්ල. ඒ ඉතින් නිතරම කෝච්චි යනවනේ. අනික ද්විත්ව මාර්ග, ඩබල් ලයින්. ඉතින් නිතරම ගේට්ටුව වහන්න වෙනවා. ගේට්ටුව ඇරපු වෙලාවට වහපු වෙලාව වැඩි. ඉතින් ට්‍රැෆික් එක ළමයි දිගටම හෝම ඔබ පිළිගන්න දෙමඩකොඩ තියෙන හෝමාගම නුගේගොඩ පැත්තට ට්‍රැෆික් එක බලපෑවා. එතකොට කිලෝමීටර් මගේ නිවසේ ඉඳන් පෑලිගොඩ ඇති වුණා කිලෝමීටර් 12ක්. ඔය 12 යන පෑ දෙකක් යනවා. එතෙන් සිට මීගමුර තව කිලෝමීටර් 20ක් හෝ ඊට වැඩියෙන් තියෙනවා. ඒ 20 යනවා පෑ භාගෙ. ඕක ඇත්ත කතාව. හිතන්න ගුවන් පාලමක තියෙන වැදගත්කම. දැන් අවසානයේ ට්‍රැෆික් එකට දීපු එකම විසඳුම මොකද්ද? ගුවන් පාලම ඉදි කරා. දැන් ඒ ට්‍රැෆික් ඉවරයි. දැන් සාමාන්‍ය වාහන මේ සාමාන්‍ය වේගයෙන් ගමන් කරනවා. ඒ නිසා ඊට පස්සේ තමයි දෙහිවල, නුගේගොඩ, රාගම, පන්නිපිටිය වගේ පළාත්වල තදබද අඩු කරන්න ගුවන් මාර්ග ඉදි කරේ. තව තැන් තියෙන ඉදි කරන්න. අනිවාර්යයෙන් කොහුවල තියෙන්න ඕනේ. අද දෙහිවල දැම වෙන්නේ කොහුවල තියෙන්න ඕනේ. පිළියන්දල තියෙන වගේ තව තැන්වල ගුවන් මාර්ග ඉදි වෙන්න ඕනේ. ඒත් ඒවා අවශ්‍යතාවය මත වේගයෙන් සංවර්ධනය වෙලා නැහැ. ඒ නිසා මාර්ග තදබදේ වැඩි වෙලා තියෙනවා. ඊළඟට ප්‍රමාණවත් පරිදි පොදු වාහන නොමැති වීම හා රටට නොගැලපෙන වාහන භාවිතයට යොදා ගැනීම. ප්‍රමාණවත් පරිදි පොදු වාහන නැහැ. දැන් ලංකා ගමනාගමන මණ්ඩලය ගත්තොත් ඒගොල්ලන්ට අවශ්‍ය බස් රථ ප්‍රමාණය නැහැ. දැන් උන්න මම දැක මෑතදී බස් රථ 200ක් අලුත් වැඩියා කළා. මේක හොඳ දෙයක්. ඒ අවශ්‍ය අමතර කොටස් නැතිකම 90%ක්ම තියෙන. අමතර කොටස් ගෙන්වන්න ප්‍රමුඛතාවය දීලා රජය ලංකාවේ ඉන්න මෝටර් කාර්මික ඉංජිනේරුවන් සහ ඒ වගේම CTB එකේ ඉන්න මෝටර් කාර්මික ශිල්පීන්ට බාර දුන්නොත් ඒගොල්ලෝ නොකර ඉන්නේ. ඒ නිසා ප්‍රමාණවත් පරිදි පොදු වාහන නැහැ. අනිත් එක තමයි රටට නොගැලපෙන වාහන භාවිතයට යොදා ගැනීම. රටට ගැලපෙන්නේ නැති වාහනත් භාවිතා කරනවා. දැන් සාමාන්‍ය මෝටර් වාහන ඉංජිනේරුන්ගේ මතය තමයි ලංකාවට ගැලපෙන්නේ මොන වාහනද? ජපන් වාහන කියන එක. ඒගොල්ලෝ හේතු කියනවා. ජපන් වාහන වල තහඩුව පේන්ට් එක පව සකස් කරලා තියෙන්නේ අධික උෂ්ණත්වයට ගැලපෙන්න. එහෙනම් ලංකාවත් ඝර්මකරාපී රටක්. උෂ්ණ අධික රටක් නම් හරියන ජපන් වාහන. අනික ජපන් වාහන වල ශක්තිමත් භාවය නිසා දිගු කාලයක් පවතින බව. අනික ජපන් තාක්ෂණය තුලින් සෙසු රටවල වාහන වලට වඩා වැඩි දීර්ඝ කාලයක් වැඩි ආයු කාලයක් භාවිතයට ගත හැකි බව. ඔයගේ හේතු නිසා තමයි අපි ජපන් වාහන ගැන වර්ණනා කරන්නේ ලංකා ඉංජිනේරුවන් පවා. එතකොට එහෙව් තියෙද්දි ජපන් වාහන වලට අමතරව කොරියන් වාහන වෙන්න පුළුවන්, ඉංග්‍රීසි වාහන වෙන්න පුළුවන්, නෝවේජියන් වාහන වෙන්න පුළුවන්. ගෙන්නුවොත් මොකද වෙන්නේ? එතන ලොකු බරපතල අවුලක් තියෙනවා. ඒ නිසා එනම් ප්‍රමාණවත් පරිදි එක්ක පොදු වාහන නැහැ. එහෙම නැත්නම් රටට අනවශ්‍ය නොගැලපෙන වාහන භාවිතය කිරීමත් ලොකු දුර්වලතාවයක්. ඊළඟට ධාවන කාලසටහනකට අනුව නිසි වේලාවට මගේ ප්‍රවාහනය සිදු නොවීම එක වෙන්නේ නැහැ කියලා පිළිගන්න වෙනවා. නමුත් ජර්මනියේ මම කෝච්චි බස් එක දෙකම බස් රථවල ගත්තොත් බස් එකේ එකත් අර සිද්ධියම මොකද්ද? ඩිජිටල් බෝඩ් එකක් වැටෙනවා ඊළඟ බස් නැවතුම් ස්ථානේ. එතනට ළඟා වෙනවා හරියටම ඒ වෙලාවට ළඟා වෙනවමයි. ඒ වගේම බස් හෝල්ට් එකෙත් ඒ බෝඩ් එක තියෙනවා. ඒතර මගින් දන්නවා දිනපතා මෙන්න මේ වෙලාවට මේ බස් එක එනවා. ඒතර ඒගොල්ලෝ ලෑස්තිලා ඒ වෙලාවට වෙන්න පුළුවන්. සමහර රටවල එහෙම නෙවෙයි. සමහර රටවල ටයිම් ටේබල් එකට බස් ධාවනය වෙන්නේ නැහැ. එහෙනම් ඒ රටවල මිනිස්සුන්ට උදේ 7ට බස් එකට නගින්න බලාපොරොත්තුවක් තියෙනවා. 6 ඉඳන් ඇවිල්ලා ඉන්න ඕනේ. ඒ කීයට ඉද දන්නේ නැහැ. ඒ නිසා අනිවාර්යයෙන් කාලසටහන් අනුව නිසි වෙලාවට මගී ප්‍රවාහනය සිදු කරන්න බෑ බස් රථවල ප්‍රමාදයන් නිසා. ඒක ගොඩක් මාර්ග තදබදේ එකේල බලපානවා. ඊළඟ එක තමයි ප්‍රවාහන සේවාවන් අතර ඒකාබද්ධතාව නොමැති වීම. ඇත්තරම නෑ. නමුත් දැන් ඒක කරමින් ඉන්න තව එක වේගවත් කරන්න ඕනේ. දැන් අපි හිතමු මාතර සිට නැත්නම් බිලියත්ත සිට රුහුණු කුමාරිය, ගාල්ල සිට සමුද්‍ර දේවිය කොළඹට විශාල සෙනඟ ප්‍රමාණයක් අරන් එනවා. අරන් ආවම අපි හිතමු මොරටුව, ලුණාව, ඒ වගේ දෙහිවල, ගල්කිස්ස, බම්බලපිටිය නැත්නම් කොල්ලුපිටිය ඒ වගේ ස්ටේෂන් විශාල පිරිසක් බහිනවා. බැස්සට එතෙන් සිට තමන්ගේ ගමනාන්තරය යන සමහර බත්තර මුල්ල, සමහර නුගේගොඩ යන්න මොකද වෙන්නේ? සෑහෙන පරිශ්‍රමයක් දරන්න බස් එකක් හොයාගන්න. ඒ කියන්නේ ඒකාබද්ධ නැහැනේ. අර වයිවිල කාර්යාලය දුම්රිය කියලා කියන්නේ ඔෆිස් ක්‍රවුඩ් එක තමයි අරන් එන්නේ.
ඒ අරන් එනකොට ඒ ප්‍රධාන දුම්රිය ස්ථානවල අනිවාර්යෙන් බස් රථ කෑල්ල තියෙන්න ඕන සූදානමක් අර මිනිස්සු අරගෙන යන්න. එහෙම තමයි ඒකාබද්ධ ප්‍රවාහන සේවය කියන්නේ. ඒතර බස් රථයේ දායකත්වයේ මගින් දුම්රිය ප්‍රවාහනේ ඵලදායීතාව හෙළ යනවා. තේරෙනවද? එහෙම ඒකාබද්ධතාව ලංකාවේ තවමත් තියෙනවා මදි කියලා අපි දකින්නට ඕනේ. අනික නැවතුම් පොළවල් නවීකරණය නොකිරීම හා ඒවායේ අවශ්‍ය පහසුකම් නොමැති වීම. ලංකාවේ මගී ප්‍රවාහනය ගැන කතා කරද්දී දුර්වලතාව ගැන කතා කරද්දී නැවතුම් පොළවල් තුල බස් ස්ටෑන්ඩ් තුල තේරුණාද? අනිවාර්යයෙන්ම පහසුකම් අඩුයි. වේටින් රූම් එක තියෙනවා පුටුවක් නෑ වාඩි වෙන්න. වේටින් රූම් එක තියෙනවා වොෂ් රූම් එක නෑ. එක්ක වොෂ් රූම් එක තියෙනවා වේටින් රූම් එක නෑ. එහෙම නෑ වේටින් රූම් එක තියෙනවා වොෂ් රූම් එක නෑ. වොෂ් රූම් එක සමහර අබලන් එක්ක හදලම නෑ. එක්ක වේටින් රූම් එකක් තියෙනවා වොෂ් රූම් එකක් තියෙනවා වොෂ් රූම් එකේ වතුර නෑ. ඒ නිසා අනිවාර්යයෙන්ම මගින පහසුපත් වෙනවා. එහෙනම් ඒ පහසුකම් නැති නිසා ඒවා නවීකරණය නොවීම නිසා ලංකාවේ මගී ප්‍රවාහනය අපි දුර්වලතා කීපයක්ම දකිනවා. තව මේකේ නොකියපු එකක් තියෙනවා මොකද්ද? මාකිනිස් කිමේ අපේක්ෂා නොකරේ උත්තරේ. ඒකට අපි ලකුණු දුන්නා. මොකද්ද උත්තරේ? ලංකාවේ මගී ප්‍රවාහනයේ තියෙන ලොකුම ප්‍රශ්නේ. දැන් අපි අපේ වාහනයකින් අපි ගමනාන්තර යන්න කැමතියිනේ. හේතුව අපිට බෑ අධික වෙහෙසක් දරන්න. අපි කියන්නේ අපි පොල් පටවල වගේ යන බස් වල යන්න. අපේ කකුල උඩ දෙන්නෙක් විතර යනවා. පිට උඩ 3-4 දෙනෙක් නගින්න හදනවා. කොහොමද යන්නේ? අපි ඒ නිසා පෞද්ගලික වාහන එළියට දානවා. ඉතින් උදේට හවසට ට්‍රැෆික් එක වැඩි. තේරුණාද? ඊළඟට අපි පොදු මගී ප්‍රවාහන බස් රථ ළඟව බස් රථ වෙන්න පුළුවන් පෞද්ගලික බස් වල වෙන්න. ඒව යන්න කැමති නැහැ. හේතුව විශාල පිරිසක් පැසෙන්ජර් පර්මිට් එකෙන් මාර්ගස්ථ මගී ප්‍රවාහන අධිකාරිය අවසර දෙන්නේ අසුන් 100 කියන්නේ අසුන්. ඒ කියන්නේ ආසන ගණනට වඩා 120 ආසන 100ක් නම් 120ක් ගණන් පුළුවන්. නමුත් 320ක් විතර දානවනේ. තේරෙනවද? ඒ නිසා මගී ප්‍රවාහනයේදී මගී සුව පහසුවක් නෑ ආරක්ෂාවක් නෑ. මොකද මගී ප්‍රමාණය වැඩි වෙන්න බස් රථයට අනතුරු වීමේ සම්භාවිතය වැඩි. එකක් එනම් ආරක්ෂාව නෑ, මගින්ට සුව පහසුව නෑ. අසාර්ථකයි. තේරුණාද? එහෙනම් ඇත්තටම ඒක ප්‍රධාන දුර්වලතාවයක් නෙවෙයිද? පිට රටවල ගිහිල්ලා බලන්න විශේෂයෙන්ම දියුණු බටහිර රටවල සහ ආසියාවේ බටහිර රටවල සීට් ගානට විතරයි මගින් ප්‍රවාහනය වෙන්නේ. දැන් බස් එකක් අපි හිතමු නතර කළා කියලා. නතර කරත් අපි නගින්න ඉස්සලා පේන අපේ ෆුඩ් බෝඩ් එකේ ඇතුලේ බැලුවම ඩීසල් බෝඩ් එකේ තියෙන ආසන ෆුල් නම් ෆුල් කියලා ගහලා තියෙනවා. තේරෙනවද? අපි ඉතින් නගින්නේ. එහෙම ෆුල් කියලා ගහලා නැත්නම් අපිට නැගම අනිවාර්යයෙන්ම ආසනයක් තියෙනවා. ටිකට් එක අපිට ලැබෙනවනේ ඒ ප්‍රවේශ පත්‍රයේ අංකයක් තියෙනවා. ඒ අංකෙට තියෙන ආසනේ තියෙනවා. අනික ඒ විනය දැන් විශේෂයෙන්ම යුරෝපීය රටවල මිනිස්සුන්ගේ ස්වයං විනය වැඩි අපිට වඩා ඒගොල්ලෝ ටිකට් එක එනවා අපි තුන් 15 වෙනි ආසනේ අපි තුන් වම් පැත්ත කියලා. එහෙනම් වම් පැත්තේ 15 වෙනි ආසනේ වෙන කවුරුත් වාඩි වෙන්නේ නැහැ. මටම ඒ ආසනේ වෙන් වෙලා තියෙනවා. අන්න ඒ වගේ ක්‍රම නැහැ ලංකාවේ. එහෙනම් අනවශ්‍ය ලෙස මගීන් නැත්නම් මගීන්ට සුව පහසු අහිමි කරමින් මගීන් විශාල ප්‍රමාණයක් ප්‍රවාහනය කිරීම ලංකාවේ ලොකුම දුර්වලතාවයක්. ඒක අපිට ලියන්න පුළුවන් ප්‍රධානම උත්තරය එකක් මෙතන ලියමු අපි. 9 වෙනි එක වශයෙන් මොකද්ද? අධික මගීන් ප්‍රමාණයක්. අධික මගීන් ප්‍රමාණයක් වරකට ගෙන යාම. ඕක දුර්වලතාවයක්. අධික මගීන් ප්‍රමාණයක් වරකට ගෙන යන එක ලොකුම දුර්වලතාවයක්. පැහැදිලිනේ? අපි ඊළඟ ප්‍රශ්නේ බලමු. 2010 විභාග ප්‍රශ්න පත්‍රයට විමුක්ත ප්‍රශ්නය. දෙවෙනි ප්‍රශ්නේ රෝම ඉලක්කම් 3 වශයෙන් ආපු සම්පූර්ණ ප්‍රශ්නයක්. දෙවෙනි ප්‍රශ්නේ රෝම ඉලක්කම් 3. ව්‍යාපාරවල සංවර්ධනයට කාර්යක්ෂම ප්‍රවාහන පද්ධතියක් අත්‍යවශ්‍යයි. ඔව්ද නැද්ද? පැහැදිලිවම ඔව්. ව්‍යාපාරවල සංවර්ධනයට කාර්යක්ෂම ප්‍රවාහන පද්ධතියක් අත්‍යවශ්‍යයි. ප්‍රවාහන පද්ධතිය විග්‍රහ කරමින් ඉහත ප්‍රකාශය පැහැදිලි කරන්න. ප්‍රවාහන පද්ධතිය විග්‍රහ කරමින් ඉහත ප්‍රකාශය පැහැදිලි කරන්න. එතකොට බලන්න එක විභාගයේදී පිළිතුරු පත්‍ර සමීක්ෂණයේදී අපේක්ෂාව තමයි යටින් තියෙන්නේ. මෙලෙස ප්‍රවාහන පද්ධතිය විස්තර කිරීමට ලකුණු 1යි. ප්‍රවාහන පද්ධතිය ව්‍යාපාරවල සංවර්ධනයට උපකාර වන ආකාරය පැහැදිලි කිරීමට ලකුණු 2යි. හරිනේ? එහෙනම් ප්‍රවාහන පද්ධතිය විස්තර කිරුවා මේ තියෙන්නේ. මොකද්ද ප්‍රවාහන කියන්නේ පද්ධතියක්නේ, ක්‍රියාවලියක්නේ.
මූලිකාංග 4ක එකතු වන්නේ. අන්නේ මූලිකාංග 4කින් සමන්විත වන බව තහවුරු කරන්න මේ වගේ කෙටි. මොනවද? මාර්ග, මාධ්‍ය, බලය, පර්යන්තය. ප්‍රවාහන පද්ධතියක් හැදෙන්නේ ඔය හතරෙන්නේ. එහෙනම් ප්‍රවාහන පද්ධතිය මාර්ගය, මාධ්‍ය, බලය හා පර්යන්තය යන මූලිකාංග වලින් සමන්විත වේ. ඒක තමයි ප්‍රවාහන පද්ධති විග්‍රහ කිරීමකම ඒ ඇති. ඒකට ලකුණු 1යි. ඊට පස්සේ දෙවෙනි කොටසෙන් අහනවා මොකද්ද? දැන් මේක උත්තරේ ලියලා නැහැ. ඒ නිසා අපිට උත්තරේ පුළුවන් මේ වගේ තරු ලකුණක වෙන් කරන්න. දෙවෙනි තරු ලකුණ අපි ඊට පස්සේ ලියනවා පස්සේ. උත්තරේ ලිව්වේ නැහැ. ඒ උත්තරේ අපේක්ෂා කරන අපෙම හරිනේ. ප්‍රවාහන පද්ධතිය ව්‍යාපාරවල සංවර්ධනයට උපකාර වන ආකාරය පැහැදිලි කරාම ලකුණු 2යි. ඉතින් ඒක පැහැදිලි කිරීම උනන ඡේදයක් වශයෙන් දාන්න පුළුවන්. නමුත් මම හැමදාම කියනවා ඡේදයේ අත්තරින්න කරුණු වශයෙන්ම ලියන්න. කරුණු වශයෙන්ම තමයි ස්කීම් එකේ උත්තර හදන්නේ. කරුණු වශයෙන්ම ලියන්න. ඉතින් ඒක අපෙන් අපේක්ෂා කරනවා. ඒගොල්ලෝ දාලා නැහැ මොනවද? ප්‍රවාහන පද්ධතිය විග්‍රහ කරමින් ඉහත ප්‍රකාශ පැහැදිලි කරනවා. ඒ කියන්නේ ව්‍යාපාරවල දියුණුවට සංවර්ධනයට කාර්යක්ෂම ප්‍රවාහන ක්‍රමයක් දායක වෙනවා. මේකට මොනවද ලියන උත්තර? එකක් මොකක්ද? එකක් තමයි ව්‍යාපාරවලට අවශ්‍ය යෙදවුම්. අමුද්‍රව්‍ය, යන්ත්‍ර, උපකරණ, ඉන්ධන වැනි ව්‍යාපාරවලට අවශ්‍ය යෙදවුම් අවශ්‍ය වේලාවට ගෙන්වා ගැනීමට ප්‍රවාහනය උපකාර වෙනවා. ඒ තුලින් මෙහෙයුම් ක්‍රියාවලිය කාර්යක්ෂම පවත්වාගෙන යාමට හැකියාව ලැබෙනවා. මෙහෙයුම් ක්‍රියාවලිය කියන්නේ මූලික ව්‍යාපාර කාර්යය. නිෂ්පාදන ආයතනයක නම් නිෂ්පාදන කටයුත්ත, වෙළඳ ආයතනයක නම් විකිණීමේ කටයුත්ත අඛණ්ඩව නතර කරන්න නැතුව ගෙනියන්න පුළුවන්කම ලැබෙනවා. ඇයි? යෙදවුම් සියල්ලම අවශ්‍ය වෙලාවට අවශ්‍ය ප්‍රමාණයෙන් ගෙන්න ගන්න ප්‍රවාහනය උපකාර වෙන නිසා. අන්‍ය අදහස ලියුවම ඇති එකක්. අනික නිමෙවුම්. නිමෙවුම් විකිණිය හැකි වෙලාවට විකුණ ගන්න ඕනේ. ගනුදෙනු කරව ඉල්ලන වෙලාවට අලෙවි කරන්න සූදානම් වෙන්න ඕනේ. එහෙනම් විකිණිය හැකි වෙලාවට විකිණීමට නම් ඒ නිමෙවුම් කලට වෙලාවට වෙළඳපොළට ගෙනියන්න ඕනේ. ඒ සඳහා ප්‍රවාහනේ දායක වන බව. ඔය දෙක ලිව්වොත් මේක ලකුණු දෙක හම්බ වෙනවා. පොදු කරුණු දෙකයි මේක අපේක්ෂා කරලා ඇත්තටම. මොකද මේකේ ප්‍රශ්නයක කොටසක් නෙමෙයි. තේරෙනවද? දැන් මේක දැන් මොකද මේ ප්‍රවාහන ව්‍යාපාර ලැබෙන දායකත්වයේ ව්‍යාපාර සංවර්ධන ලැබෙන දායකත්වයේ විතරක්ම ඇහුවනම් තනි ප්‍රශ්නයකට කරුණු 4ක්ම ලියන්න මේකට. මේකෙදි කොටසක් නිසා දෙකක් ඇති. තවත් උනන යනවා සේවකයෝ. දැන් සේවකයන් ව්‍යාපාරයට කලට වේලාවට පැමිණීමම ඒ ව්‍යාපාරයේ සාර්ථකත්වයට හේතු වෙනවා. එහෙමනම් සේවකයෝ ප්‍රමාද වෙනවා කියන්නේ විනාඩි ගාණක් මිලියන ගාණක ලාභ විඳින්න වෙනවා. ඒ නිසා කලට වේලාවට සේවකයන් ගෙන්වා ගැනීමට ප්‍රවාහනේ දායක වෙනවා. ඒ තුලින් සේවක ඵලදායීතාවය ලේබර් ප්‍රොඩක්ටිවිටි එක වර්ධනය කරගන්න උපකාර වෙනවා. අන්න ඒ වගේ පැහැදිලි කිරීම දෙකක් ලියුණ ලකුණු දෙකක් ලැබෙනවා. පැහැදිලිනේ? රයිට්. එතකොට අපි අද පාඩම් පරිච්ඡේදයනුත් ප්‍රවාහනයේ සහ සැපයුම් සේවා කියන වටිනා ඒකකයට අදාළව 2010 දක්වාම විභාග ප්‍රශ්න කීපයක් සාකච්ඡා කළා. පිළිතුරු පත්‍ර සමීක්ෂණයේදී අපේක්ෂා කරන පිළිතුරු වල මූලික ස්වරූපය සහ පිළිතුරු ප්‍රමාණය ධාරිතාවේ විශ්ලේෂණය කරමින් ඊට අමතරව පිළිතුරු පත්‍ර සමීක්ෂණයේදී ලකුණු ලබා දෙන ආකාරය විශ්ලේෂණය කරමින් පිළිතුරු ලියන්න ඕන ආකාරය පිළිබඳ අවබෝධයක් ගත්ත කියලා මම විශ්වාස කරනවා. ඊට අමතරව මේ මාකින් ස්කීම් එක අපේක්ෂිත පිළිතුරු වලට වඩා ඔබට පිළිතුරු තව ප්‍රධාන ඔබටම පිළිතුරු නිර්මාණය කරන්න ප්‍රධානය කරන්න හැකි බවත් මම කිව්වා. ඒ කියන්නේ මාකින් ස්කීම් එක ඔබ ලඝු වෙන්නේ නැහැ, කොටු වෙන්නේ නැහැ. මාකින් ස්කීම් එක ඔළුවෙන් අයින් කරන්න. ඔබ ඉගෙනගත්ත විෂය කරුණු අනුව ඔබේ විෂය දැනුමයි ප්‍රායෝගික දැනුමයි දෙක පාවිච්චි කරලා පුළුවන් සාර්ථක පිළිතුරු ලියන්න. අපි ඉදිරි පාඩම් පරිච්ඡේදයනුත් මේ වගේම තවත් ප්‍රශ්න ගණනාවක් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා.